Hai buan, Satya Vlog YouTube channel mana? Maka mituni, pekshika ini, maturni matmin. Atem, me Januari Palawin da. Ikan didas visi tuni Januari Palawin da. Apida hara dana lebuna puttelami, ana madwi, duskar pansala tino akira. Suainu ansala asu pahak inno akira. Ding, abi kalpana kara dharma sakaccha karana gaman. Aping sebaya kwinat toni, api sebaya karena keat, namut memang ke pansal, swainwan sila karena kepavi, ewa api pinno diu tuhi. Api Kolombo, ha anikut pansal gatta ham, es swainwan sila karena kepi mai me duskara palat ke gambadewa, es swainwan se karena kepi membeluwa mahasre polo lagi. Govitan karna swain wansala podi wais indra swain wansala su ganak innawa inna tanak ne harima apasuyen e swain wansala jeevithaya gata gahagena inne adu gane ahara welawat daana wela hari apasuyen karaganne kawuth udaw karana ay ne habai ape upasaka upasaka ammala taatala api kohomada e aya අනිකුත් පන්සල් වල කියලා දොහොත් මුදුන් තියලා ආධාර උපකාර කරනවා. නමුත් මේ වගේ පන්සල් වලට ඇවිල්ලා බලන්න මේ තැන් වලට ඇවිල්ලා බලන්න ඒ ස්වයින් වහන්සලා විඳින දුක. දැන් අපි ඕගොල්ලන්ට ඒක කරන්න ඕගොල්ලන් පෙන්නනවා. කොළඹ හතේ ඉන්න ස්වයින් වහන්සලාටත් පන්සල් වල ඉන්න මේක පණිවිඩයක්. මම හිතනවා ඔබ ඔබතුමාලා මේක බලන්න ඔබතුමීලා මේක බලන්න ඇවිත් S dekem balan nonang api lipine ada sokoma denna e lipine denna e wile balan e tena pike hile balamu me pansel ko hede tini mokadde me kapi kian ni karna mokadde gini e tena me pansel tini ana madwi deng ada api hamuan ni ana madu sasana raksa ke balaman dele garu leka adikari wadate si sarnangkara piriwen kutia adikari si bodi nandara wihare e tulu wihara ganani wihara adipati සද්ධර්ම කීර්ති සි පූජ්‍ය වඩත්තේ සෝමානන්ද හිමි තමයි මේ වැඩ කටයුතු කරගෙන යන්නේ. හරි ආඩම්බරයි. අපි ගිහිලා තියෙනවානේ පන්සල් ගණනාවකටම. පණීර ගොඩක් තියන දෙන්න ඉස්සෙල්ලා අපි බලමු පණීර දෙන්න කලින් මේ ස්වයින් වහන්සේ මේ විහාරාධිපති ස්වයින් වහන්සේ කරන කැපවීම අනිත් ස්වයින් වහන්සේලාට පණිඩයක් වේවි. Bumi studi, api gila balu. Oh, api wihara berarti swain wansi na, sumana anda swain wansi, api gila balu mu, mang muling kiwa nih. Kohomo demi pansela godana kaga nih yani, kohomo te swain na su ganak me jiwat teni gila. Ane pani de dene ogolan penna na tamai me yani, enna api gila balu. Me ini api wihara berarti sumana anda himi, naik swain wansi, api de pani de klebuna. Australia api අපි ගිලන් මහත්මයා ඉතින් එතුමා කිව්වා මේ වගේ පන්සලක් තියෙනවා මේ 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 පන්සල වටේම තියෙන මුස්ලිම් ගමක් ඒ මුස්ලිම් ගම ඇතුලේ තමයි මේ පන්සල මං හිතන්නේ මේ හදාගෙන යන්නේ මෙතන ස්වයං වහන්සේ 80 ගානක් ඉන්නවා පොඩි හිමි නමවල් තමයි ගොඩාක් ඉන්නේ පැවිදි වෙලා ඉතින් ස්වයං වහන්සේ මහා කාර්යභාරය දුර කටයුත්ත මෙතන කරන්නේ ඉතින් ස්වයං වහන්සේ කියන්නේ මේකයි මේ ස්වයං වහන්සේ ඉන්න තැනක් වන්නේ Bima nidi ani, udah belu o tahasa pei ni, yo mei hada gan noni, iting ape ina anugah ada kerana pulau mbau tung ino, widese ke ino, mei rata lu yapa ari kina langkawi, iting esel balan, mei mangki ani boru de tadi ini kata mei pena ni ani ape hamudu ni, mangi hemi kiwara wardan ni ani ada ni de karna o, iting ape hamudu ro ki nama ki ino de, okoma suami nohan sela gihi aye ape sielu pirisa ino okoma anu wak. ඇත්තටම සියලු දෙනාම ඉන්නේ මේ නේවාසිකාගාරයේ සහ තව අපේ පැත්තේ නේවාසිකාගාරයක් තියෙනවා. එක කාමරේ ඇත්තටම 9 10 වාගේ මේ පොටි කාමරේ බිම තමයි එහෙමයි නිදාගන්නේ. මේ අපි බලමු කාමර ටික. අපි හැමදෙරු මේ කාමරේ මේක මගේ කාමරේ. මමයි තව පොඩි හැමදෙර කෙනෙකුයි පුංචි දරුවෝ දෙන්නෙකුයි එකට බුදිනවා අපි බලමු. Oh, dan me apa me Kolombo hati Kolombo Purwore inna swain wansala kaya gahana kaya gaili hati itu, eh?
මේ අපේ හාමුදුරුවෝ කරන මේ පරිත්‍යාගය පොඩ්ඩක් බලන්න මේ ඇඳේ තමයි ස්වාමීන් වහන්සේ මේ විහාරාධිපති නායක ස්වාමීන් වහන්සේ ඉන්නේ මේ මේසේ මගේ මේ මේසේ ස්වාමීන් වහන්සේ හැම මේසේ හැම මේසේ ඉතින් අපි දන්නවනේ ඒසී නැතුව ඉන්න බැරි පන්සල් තියෙනවා අපේ හාමුදුරුවෝ මේ අපේ පුංචි හාමුදුරුවෝ මේකේ ඉන්නේ පුංචි දරුවෝ දෙන්නේ මෙතන මෙතන ඉන්නේ මේ මේ මහාන වෙන්න මෑතකදී මහාන වෙන්න පැවිදි වෙන්න අපේ හාමුදුරුවෝ ඊගාවේ ඊළඟට ඔව් අපේ නායක හාමුදුරුවනේ දැන් මේ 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 කවුරුද අඩි එහෙමයි 15යි මේ 12 වාගේ අපි හාමුදුරුවෝ අතුලට යන්න එහෙමයි යන්න දැන් මෙතන අපේ හාමුදුරුවෝ සෝම පොඩි හාමුදුරුවෝ කී දිනෙක් වැඩ සිටිනවද මේ ඉන්නේ අපේ කැමරාව හත දෙනෙක් නිදා ගන්නවා මේ කාමරේ ඔව් මේ ඉන්නේ ඒ තම දෙනා මේ ඇඳන් දෙකයි තියෙන අනිත් අය මෙට්ට දාලා බිම පුදියා ගන්නේ මේ තව කාමරයක් ඇත්තටම 6 දෙනෙක් ඉන්නවා මේ කාමරේ අපි බලමු එන්න අපි ගිහිල්ලා බලමු අපි නායක සුවන් වහන්සේ කරන කාර්යභාරය බලන්න මෙතන අඩුගාන හුස්ම ගන්නවත් ඉඩක් කඩක් නැහැ අඩුගාන මේ පුංචි ස්වයන් වහන්සලා ඉන්නේ මෙතන අඩුගාන චීවරයක් දා වනා ගන්න තැනක් පොතක් පතක් තියා ගන්න තැනක් පොත්පත් තියා ගන්න මේස නැහැ එතකොට පුටුවක් නැහැ මේ පොත් ටික තියා ගන්න පොඩි අල්මාරියක් නැහැ ඇඳුම් රැක් එකක් නැහැ ජනෙල් වල නැහැ මෙයා තියන උළු දාන දීදී උළු වල උළු මං හිතන්නේ මන්දේ පැන්නොත් උළු නැති බිමට ඉතින් මේ මේ මේවා මෙහෙම මේ ශ්‍රී ලංකාවේ බෞද්ධ රටේ මේ තියෙන්නේ අපි අපි හාමුදුරුවෝ ඊගාවෙකට අපි හාමුදුරුවෝ මේ මේ කාමරෙත් මේ කාමරේ මේ පොඩි හාමුදුරුවෝ ඉන්නවා හතර නමක් ප්‍රාචීන විභාගේ ලියපු පොඩි හාමුදුරුවෝ ඉන්නේ මේකේ ලොකු අය හතර නමක් අපි බලමු ගිහල බලමු මේ ඇත්තට මුළු කැඩිලා මේ කාඩ්බෝඩ් ගහගෙන ඉන්නේ ඔව් හිටිකොල ඇත්ත මේ අපිටත් බය හිතෙනවා මේ වහලා තිබ්බාම පූර්ණ ප්‍රතිසංස්කරණයක් කළ යුතු තත්ත්වයේ මේක තියෙන පරණම මේ නේවාතිකාගාරේ. ඉතින් මං හිතනවා අපේ ව්‍යාපාරිකෝ ඉන්නවා ලංකාවේ. ඒ වගේම දේශීය විදේශීය ඉන්න අපේ හිතවතුන් පොඩ්ඩක් මේ ගැන බලන්න. බලලා පුළුවන් දෙයක් තියෙනවා නම් මේ පන්සල වෙනුවෙන් මේ ස්වයන් වංශල වෙනුවෙන් අනුග්‍රහය කළා මේ කවුරු හරි බාර ගන්න කියලා තමයි මං කියන්නේ අපි හැමදෝ. ඔව් දැන් අපි හැමදෝනේ දැන් අපි දැන් මේ පන්සලේ මේ දියා බැලුවම ගොඩක් වැඩකටුත් තියෙනවා. එතකොට අපි හැමදෝ මේ මිස් අපේ ඉන්නවා මේ ගවයින් මේ මෙතනදී ඔබ වහන්සේ ඒ මොකක්ද ඒ කරන්නේ එතන ඇත්තටම මේ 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 ගවයෝ මුස්ලිම් අය මේ හරිය වැඩිනේ ඒ මුස්ලිම් අය මේ මේ කිරි කිරි ගන්න ගවයෝ සල්ලි දීලා අරගන්නවා ඝාතනය කරන්න එතකොට බ්‍රහස්පතින්දා දිනේ අරගෙන ඒ අය ඒක මේ සිකුරාදා දිනේ ඝාතනය කරලා අනුභව කරනවා එතකොට ඒ කියන්නේ මේ ගව ඝාතකාගාරෙන් අබේදානේ දීලා ගෙනාපු ගවයන් තමයි මෙතන මේ එකතු වෙලා ඉන්නේ. ඒ ඒවයින් ප්‍රයෝජනයක් ගන්නද? එහෙමයි මේ මේ ගවයුන්ගෙන් කිරි ටික අරගෙන මම උදේට පොඩි හාමුදුරුවන්ට මේ කිරි වීදුරුවක් දෙනවා. මේ සඳහා දායකත්වය දෙන්නේ ලෝකේ නානාවිධ රටවල් වල දායක දායිකාවන් මට මේ ගවයන් නිදහස් කර ගැනීම සඳහා දායකත්වය දීලා තිනවා උපන්දින වෙනුවෙන්. තමන්ගේ දෙමාපියන්ට පින් දෙන්න තමන්ගේ අපල උපද්‍රව දුරු කරගන්න ඒ දරුවන්ට නිරෝගීත්වය පිණිස මට දායකත්වයක් දීලා දැන් දරුවෝට මේ සත්තු ටික මං ඉතාමත් හොඳින් රැක බලාගෙන මෙතනම තියා ගන්නවා දැන් ඉන්න ස්වයන් වහන්සලා පොඩි දරුවෝ ඉන්නේ පොඩි හිමි නමවල දැන් ඒ අයට කිරිපිටි ගන්න සල්ලි ඕනේ නැහැ මෙතනින් අපේ දාන දුන අපේ එළහරක්ගෙන් මේ ඒ අයගෙන් මේ කිරි අරගෙන දරුවන්ට එඩික් කරනවා ඉතින් ඒ වගේ ලොකු කැපවීමක් කරන්නේ අපි හැමෝම එතකොට මේ මේ ස්ථානයේ ඔබ වහන්සේ කොහොමද එහෙමයි මෙතන තමයි පොඩි හාමුදුරුන්ට මේ ඇත්තටම තුම්බේල දානේ හැදෙන්නේ මේ දානේ සකස් කරන අය ඇත්තටම මේ අයට අපි මේ කියන්නේ මෙතන පොඩි හාමුදුරුවෝ ඉන්නේ ඇත්තටම අද කාලේ නිකන් කෙනෙකුෙන් සේවය අපිට ලබා ගන්න බෑ යම් මුදලක් ගෙවලා තමයි අපි එක් කරගන්න වෙලා තියෙන්නේ එහෙමයි ඇත්තටම එතකොට මට මෙතෙන්ද තව එක්කෙනෙක් දෙන්නේ යොදා ගන්න ඕම නැහැ ඒ වගේම තමයි එයාලට අද කාලේ සාමාන්‍ය මුදලක් අපි ගෙවන්න ඕනේ ඒ වගේම මෙතන අපිට ගබඩාවක් හැටියට මේ කටයුතු නිසි ආකාරයෙන් තියාගන්න ඒ පහසුකම මදි ඒත් එක්කම මෙතන වියලි සලාක අපිට ගොඩක් අවශ්‍ය වෙනවා මේ තුම්බේල දානේ ටික හදාගන්න. ඇත්තටම හාල් විතරක් අරන් බැලුවොත් එහෙම දවසට කිලෝ 45ක් විතර යනවා. ඊට සමාන්තරව අනිත් ඒවත් එක්ක බලනකොට එක වේලකට ඉතින් දවල්ට විතරක් සාමාන්‍ය රුපියල් 35000කට ආසන්න මුදලක් යනවා සියලු වියදම් ටික බලනකොට. එහා පැත්තේ තමයි කුස්සිය. කුස්සියේත් අඩුපාඩු ටිකක් තියෙනවා. මේ තමයි දානශාලාවේ මුළු තැන්. මුළු තැන්.
අපිට මේ ටිකක් අර දුර්වර්ණ වෙච්ච ඒවා ටික ඔක්කොම නැවත ප්‍රතිසංස්කරණය කරලා මේ උඩට මේ මේකේ මේ මේ කර අර මේ කියන්නේ මේ චිමිනියක් වගේ බඳලා උඩින් දුම් දුම් ටික යන විදිහට එහෙමයි එහෙමයි ඔව් ඇත්තම දැන් මේක ඉන්නේ බෑ අමාරු පොරුනේ මේ මමත් මේ හිටියර මේ හරි අමාරුයි ඉතින් බාන අපි හාමුදුරුවෝ මේ පන්සල් වල ඉන්න හැටි දැක්කම අපි හාමුදුරුවනේ මෙච්චර මේ දුෂ්කරයි කියලා මං හිතුවේ නැහැ. ඒ කියන්නේ අපි හැමතෝ දැන් මේ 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 කරන වැඩ කටයුත්ත මාර පාසුයි නේද? මහත්තයා කියන්නේ නිඳ අඩුයි මට. ඒතකොට විවේකයේ හරි අඩුයි. මොකද මේ පුංචි අයගේ මේ කටයුතු වෙනුවෙන් මමම තමයි සියල්ල මෙහෙවන්න ඕනේ. මොකද බඩගින්නේ තියන්න බැත්. ඒක වෙලාවට දෙන්න ඕනේ. කිරියක දෙන්න ඕනේ. ඒ අය මේ නාවන්න ඕනේ. එතකොට ඒ උපස්ථාන කටයුතු යාලා පිරිසිදුව තියා ගන්න ඕනේ. ඉතින් එහෙමයි සියල්ල. ඉතින් මේකත් එහෙමයි. මට ඉතින් දරුවෝ දැන් අපි මේ හිමිවරු පොඩි ආම්දුරු ඉන්නවන්නේ කොහොමද ඔක්කොම එකතු 80 ගානක් ඉතින් කටයුතු මෙහෙන් මෙහෙමයි මෙතනමයි කරන්නේ. පොත්පත් සියල්ලම එහෙමයි. සියල්ලම මෙතනින් මම දෙන්නේ. ඇතට ඒ ගෙදරකින් මම දරුවෙක් අපිට දෙන එක වටිනවනේ. අම්මා කෙනෙක් සාසනයට පූජා කරන එක ඒ ක්‍රම නිසා මම කිසිම කරදරයක් ඒ ගෙදරකට කරන්නේ නැහැ. එතකොට දැනට මම ඉදිරියට යම් කරුණු කීපයක් තියෙනවා පොඩි හාමුදුරුවන්ගේ දෙමාපිය වෙනුවෙනුත් යම් ඇත්තටම අපිට කරන්න යම් දෙයක් තියෙනවා නම් ඒ වාගේ කටයුතුත් මම කරගෙන යනවා දැනට. ඇත්තටම මේ අපි හදාගෙන යන්නේ මේකේ එහා කෙරවලේ තියෙන පොඩි හාමුදුරුන්ට නවාතැන් හැටියට ස්වාමින් වහන්සේලා දහනමක් නවත්තා ගන්න පුළුවන්. ඊට මෙහා පැත්තේ තියෙන මේ හෝල් දෙක තියෙන්නේ මේ කියවීම් ශාලාව. ඒ කියන්නේ හවස පාඩම් කරන වෙලාව උදේට පාඩම් කරන වෙලාව ගුරු ස්වාමින් වහන්සේටම පුටුවක් තියලා ඉඳ ගන්නවා පොඩි හාමුදුරුවෝ පාඩම් කරනවා. දැනට මේ වටපිළවල් වල මිදුලේ තැන් තැන් වල ඉඳගෙන තමයි පාඩම් කරන්නේ. මේකට ඩෙස්ක් එකක් පුටුවක් දාලා පාඩම් කරන වෙලාව කොපි ලියන වෙලාව පාඩම් දෙන වෙලාව ඔක්කොම කටයුතු මේකේ කරන්නේ. දැන් මට නඩත්තු අනු කියන්නේ අඩු තාම මේ හදාගෙන යනවා. මට ඒකේ වැඩ නැවතිලා තියෙන්නේ මට මේ මේ දායකත්වයන් ලැබිලා නැති නිසා එහෙමයි. ඔය ඒක දැන් අපි කියන්න ඕනේ නැහැ තේරෙනවා. ඉතින් ඔබ මම හිතනවා මේක මේ බලන ප්‍රේක්ෂකින් මේක ප්‍රේක්ෂිකාවන් මේ පිළිබඳව හිතලා පින්සිට තුලින් උදව් උපකාර කරයි කියලා. අපි හැමෝම අර කීම් ශාලාව දිගටම තියනවාද ඒක නැත්තම් එහෙමයි මෙතන එහා පැත්තේ ඒ දෙකම තියෙන එකයි තියෙන්නේ. ඒ කියන්නේ මේ 80යි මේ 25 පළල. පළල. හොඳයි හොඳයි අපේ. ඒක නිසා අපේ අන්දර මේ ඉන්ටර්ලොක් අල්ලලා තියෙන ඔබ වහන්සේලාමද කොහොමද? ඔව් මේ ඇත්තටම මේ ඉන්ටර්ලොක් අල්ලලා තියෙන්නේ අපිමයි මේ කැට ගහන්නේ මායි පොඩි හාමුදුරුවෝ. එතකොට මේක හේතුව මේ වෙල් භූමියක් තියෙන්නේ. මේක හැමදාම මෙතන දායක දායකවන් දානෙගෙද්දී මෙතන ලොකු මඩ ජොහුරක් තියෙන. කොච්චර වැලි දැම්මත් නැවත ආයේ මඩ වෙනවා. ඒක නිසා මේ අපිම දවසට කැට 50 ගානේ ගහලා සිමෙන්ති ගල් කුඩුයි ගල් වැලි ටික අපිම ඇලෙන් ගන්නවා. පොඩි හාමුදුරුවෝ අපි ගිහිල්ලා අරගෙන මේ කැට ටික ගහනවා. ඉතින් දැන් ගහලා ගොඩක් තියෙනවා දැන් මේ මේ ඔව් එහෙමයි. ඔව් ඉතින් දැන් බලන්න මේ වගේ කැපීම් කරන සුවන් වංශ නමක් මං හිතා නායක සුවන් වංශ නමක් සාමාන්‍යයෙන් අපි දැකලා තියෙන අඩුයි ඇත්තටම. සාමාන්‍යයෙන් දැන් අපි හිතන මාකටින් පැත්ත අපි හමුතුනේ. අපි හමුතු මාකටින් කරන්නේ නැහැ නේ අනිත් පැත්ත. නෑ මොන එහෙම නෑ. දැන් මේ වංශේ දැන් කරවිල ඒ වගේ තව ගොඩාක් අක්කර කීයකද? අක්කර 10ක. අක්කර 10යි ගොවි දැන් කළ තියෙන. හැබැයි මේ අපිට එහෙම මාකටින් එක ගන්න නෑ. දම්පාට මොනවද එහෙම කඩඩු එහෙම හදන්නේ නෑ නේ? නෑ නෑ එහෙමයි. එහෙමයි. ඇත්තටම මේ මේ අපි මේ බොහෝම දුකසේ අපි උදැල් අරගෙන මහත්තයා මේ අපි බිම වැඩ කරනවා. ඒ කියන්නේ ඇත්තටම තනකොළ ටික පාව සුද්ධ කරගන්න. ඉතින් පොඩි හාමුදුරුවෝ නිමාඩු දවසට එක් කරනවා. ඊට අමතරව ගමේ අයට දවස් කුලියක් ගෙවාගෙන යාලට එදා වේල පිරිමහ ගන්න අපි කටයුතු කරනවා. අපිට ඒක බලන්න පුළුවන්. නමුත් ඒ එහෙම අපි අපි ගැන මේ අපිට එහෙම මාකට් එකක් නැහැ. හැබැයි අපිට ඕනි මේ ස්වාමීනාංශේ මොන කුමරේකින් හරි කමන්නේ මේ දරුවන්ගේ බඩ ටික පුරවලා මහත්තයාට කියන්නේ වම් බටු තියෙනවා කරවිල නයි මිරිස් මාළු මිරිස් අමු මිරිස් වට්ටක්කා වැටකුළු බඩ ඉරිඹු උඳු එහෙමයි මෑකරල් බණ්ඩක්කා දඹල
murungga siyalu de hitawala tiyenne balan giyama den meka me me patte aarthike mokadda ape hamadulu aarthike mehe tiyenne attatama kushikarmika jeevithayak tiyenne heena kumbura paadaka karagatta minisunge jeevanopayak thama tiyenne ehemai den ape hamadulu den api yanyan ten wala giila tiinawa api youtube channel lat balla tiinawa me samanyen akkarayak wage waga karala Akar dehi kawaka kala luku makiri ne kate na mei mei mai kila ape apasa kamala tatala rebeti la dohot mudun dila yanni hebe metra suan masa ciwiri daraga ciwiri ak gana ciwiri ak makita ape hau mai ape te obutumata siwuru balanda pulam podi hamdurungge sate makiani porowaga nina siwura tamatra walutin siwura denda be muka dade kali siwuru guda gana rupial tunda panci engeha namut mama nana kada kala kapala ini nana kada kala tama siwura hati te porowala tini. Mang eka penan nang ape indi kemati. Am dulu modak kita nang pansal dulu ape mang kita nang godak pelato le pansal dulu me mang kita nang oke torta temate pa wasai me mang kita nang me pivi karawal godak kehila wiku nang kena tama yani beri. Tapi pansal dulu wien pivi karak ne kene ciber yang ne ciber yang king wat yang kebahagan. Aibowan, hemaden atom suba dawasak pewa, api satya vlog YouTube nali kawat tekke, eva game satya vlog sahabendu api sahodren nali kawat ekke, warin wara api vivida matruka gane sakat cakarana wa, sangwada karna wa, vivida, vivada karna wa, desha palne gane, agama gane, widyawa gane, vivida vishe gane, api adame kata karna matruka wa, darshani kama matruka wa, gane nedda kila mata demma kiana behe. Again, ega darsini kata le matruka wak wenat puluang, no wenat puluang sakat cawe awasan eda kwa mate gena, pura ni kawane akko mate nishita me sahati kia dene be meka darsini sakat cawak webida, no webida kela. Habai meka sangwedi matruka wak, itam sangwedi matruka wak, wisesema singala baudde samaje tule sakat cak kela itu, ita bedekat matruka wak kapi ada kata karna balapor tuena opi esanda ha ada awa, dura behera ge wagena. Suwisesi istana ya kita, esen nama kita apida mahatme kanugrahat dekwa hebei mahatme nama kian kira apida kira nih, namu tetu mara tapi sutiwan tuh inno nih mega itu am taab edekat gamanak mega gaman api abe terima puttala me district ke anamadu pradesh er tamai mangkita nih api me inne tena aiti inne me wadat Sri Saranankara Pirivana me wadat Sri Saranankara Pirivana viharadipati අවසරයි අපේ වඩත්තේ සෝමානන්ද නේද අපේ ස්වාමීන් වහන්සේ කොහොමද කියන ඔව් සෝමානන්ද ස්වාමීන් වහන්සේ අපිත් එක්ක අද මේ සාකච්ඡාවට සම්බන්ධ වෙනවා ඒ වගේම පසුබිමින් ඒ ස්වාමීන් වහන්සේගේ ශිෂ්‍ය ස්වාමීන් වහන්සේලා විශාල පිරිසක් ඉන්නවා ඒක තමයි ඇත්තම මේ සංවේදී මාතෘකාව සහ මේ වැදගත් මාතෘකාව මුලින්ම අපි අපේ ස්වාමීන් වහන්සේව අපි මේ බොහොම ගෞරවයෙන් নমස්කාර පූර්වක පිළිගන්න අවශ්‍ය අපේ හඳුනුනේ Hape hantu ne mama bohan seking me gemburu darume gana darma karnu hana bala bertuini ne api gana boho suami nasra geng ahala tieno ahano hebe api di hidura betekat me kata wakti no me kata karan me bohan se pedein istane api di teirne bidieta mapia rekabarane ahimunu ho ikene yamem getlu tibena shal daruan pirisakata Rekawarnya salah sana, shame bumi ya khati itu, tapi itu pain nih dengen. Oh, itu kota ini sangkiat muka kat itu, asup paha kita beri pramanya. Hubungan sih nara belat kini waktu kita mama dani nih harus sih nih kira ya berdasarkan itu apu silmani kene poli mani baru teka kerupu berdasarkan itu tienwa ini silmani yang hubungan sih teva game me mau pia rekawarnya hanya bece cuti dua la, besar pilih sekar rekawarnya dengen me silmani yang hubungan sih nama kita mau sangwedi berdasarkan aku nama kita ini samai tapi me adukarnya berdasarkan tem sangwedi berdasarkan aku pun natpuluang. Apa yang harusnya obawa hansi kan apa mulai mau katakan lah apa mau matruka atau mau mereka mereka sambandan mata pertanyaan karena apa waktu ini orang ikan mau punci daru kisi dia ak nodaan tamangnya anak itu jiwitnya kan tiernya agan teram budhi ak denumak neti daru anta seura pora bala ya daru anta balahat karing sila ak patwala ya daru anta balahat karing ngarak kudu ak etikan sate kuda bagi ramu gat jiwitnya ak peveri mau koi terang mau manusia sadacara itu lama ඓතිහාසික කංගවලට එකඟද කියලා වෙනම ප්‍රශ්නයක් තියෙනවා අපි හන්දේ ඒක දාර්ශනික තලයේ වෙන ප්‍රශ්නයක්. හැබැයි මං හිතන්නේ මේ පොඩි ස්වාමින්වහන්සේලා සහ මහණෙනි ඉන්න දරුවන්ගේ කතාව ඊට වඩා සංවේදී.
අපි ඉතින්ට එමු අපි හැමෝම ඔබවහන්සේගේ අපි ඔබවහන්සේ ගැන ඔබවහන්සේ කවුද ඔබවහන්සේ මොකද්ද භූමිකාව ඔබවහන්සේ මේ කරන්නේ දැන් අපි දකිනවා සමහර සමාවෙන්න මම පොඩ්ඩක් වැඩි කතා කරනවා නේද බන්දා සමහර ළමා නිවාස වගේ පවත්තගෙන යන ස්වාමීන් වහන්සේලා ඉන්නවා විශේෂම ආර්ථික අරමුණු වලින් විශාල ආදායම් ලබන අය ඉන්නවා සමහර මද්රව්‍ය නිවාරණ මධ්‍යස්ථාන ලංකාවේ කරන ස්වාමීන් වහන්සේලා ඉන්නවා හැබැයි ඒගොල්ලෝගේ අරමුණ වෙන සමලිංගික අරමුණක් ඒ සම්බන්ධව අපි කරපු ගවේෂණ තියෙනවා තොරතුරු තියෙනවා ඇතුළේ හිටපුවා කියන ඔබවහන්සේගේ මොකද්ද මේ අරමුණ ඇත්තටම මම ආනමඩුව ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ වඩත් මේ පිරිවෙනේ මම කෘත්‍යාධිකාරී හාමුදුරුව වඩත්තේ සෝමානන්ද හාමුදුරුව එහෙමයි මගේ ගම මේ ගම ඇත්තටම පුත්තලම ආනමඩුව වඩත්ත කියලා කියන්නේ බොහෝම කෘෂිකාර්මික හේන කුඹුර පාදක කරගෙන ජීවත් වෙන ගම්පියසක පන්සලේ හාමුදුරුව තමයි මම වඩත්තේ සෝමානන්ද හාමුදුරුව ඉතාමත්ම කරුණාවෙන් යුක්තව මම සියලුම දායක කාරකාදීන්ට මම සිහිපත් කරන්නට කැමති ඉන්දික මහත්තයා එහෙම හුදෙක් මෙම පුදබිම අපි මේ ආකාරයට භික්ෂුන් වහන්සේලා වැඩිමනක් පිරිසක් පැවිදි කොටගෙන අපි සිද්ධ කරන්නට බලාපොරොත්තු වන්නේම මේ ප්‍රදේශයේ මහත්තයා කොළඹ රටින් හාමුදුරුවෝ ඇවිල්ලා මේ පන්සල්වල නවතින්න කැමති නැහැ. එහෙමයි. මේ ප්‍රදේශයේම දරුවන් ප්‍රවෘජා භූමියට ඇතුළත් කළාම දුෂ්කර විහාරස්ථාන සුරක්ෂිත වෙනවා අහිංසක මිනිසුන් පාදක කරගෙන සාමාන්‍ය දියුණු මට්ටමේ විහාරස්ථාන තමයි හැදිලා තිබෙන්නේ. ඒ පොඩි ස්වාමීන් වහන්සේලාට මේ දුක කුසගින්න පාරේ පයින් යාම හේනකට කුඹුරකට බැහැපුවම ඒකේ මහ ලොකු වෙනසක් නොමැති නිසාවෙන් ඇත්ත වශයෙන්ම මෙම ස්ථානයේ පැවිදි වෙන්නේ ඒ ලොකු විශ්වාසයෙන් යුක්තව මම මේ දරුවන්ගේ අනාගතයේ නිසි ආකාරයෙන් හදනවයි කියනු ලබන විශ්වාසය මේ ප්‍රදේශයේ පුරාම පින්වත් මහත්තයා මේ වන විට ප්‍රචාරය වෙලා තියෙනවා. දැනටත් මංගාව රාජකීය පණ්ඩිත පොඩි හාමුදුරුවෝ නමයක් වැඩ ඉන්නවා. ඒ වගේම තමයි පන්සල් 17ක මගේ නායකත්වයෙන් යම් ආගමික වැඩසටහනක් කරන්න පුළුවන් ලොකු ස්වාමීන් වහන්සේලා 29ක් පමණ නවත්තලා ඉන්නවා. එහෙම. හැබැයි කවදාවත් මේ පොඩි හාමුදුරුවන්ගේ මට එහෙම කරදරයක් නැහැ. මේ පහසුකම් මට මදි. ටැප් එකේ නලලින්දේ වතුර එන්නේ නැහැ. ටැප් එක අරපුවම නාන්න නැහැ කියලා චෝදනා නැහැ. එතකොට AC එක නැහැ මට දාඩිය දානවා කියලා එහෙම ප්‍රශ්න නැහැ. එතකොට මට පයින් යන්න එන්න බෑ අපේ ලොකු හාමුදුරුවනේ කියලා මට එහෙම චෝදනා නැහැ. එතකොට ඒ වාගේ අවශ්‍යතාවයන් නොඉල්ලන අල්පේච්ඡ මනසකින් මේ භික්ෂුත්වය කියන්නේ සපත්ත බර සකුණු. එහෙමයි. ඒ කියන්නේ පියාපත් බර විතරයි. එහෙමයි. මගේ මහත්තයලා දකින්න ඇති මයි කාමරේ මට තියෙන ඇඳයි මේසෙයි පොත් දෙක තුනකුයි පුටුවකුයි විතරයි. ඒ වාගේ මගේ පුංචි හාමුදුරුවරුත් මම හදන්නෙම මහත්තයා දායක කාරකාදීන්ට බරක් නොවි පන්සලක ඒ දායක කාරකාදීන්ට නිවන සොයා දෙන නිවන් මඟ කියා දෙන పూర్ව ගමනේ ඉන්න සිල්වත් පොඩි හාමුදුරු කෙනෙක් තමයි පුංචි දරුවා කාලේ ඉඳලා අපි මේ ශික්ෂණය ලබා දෙමින් ධර්ම අධ්‍යාපනය ලබා දෙමින් ඒ සියල්ලම සූදානම් කරමින් යන්නේ. එහෙනම් මම අර ප්‍රශ්නේ අහුවේ අපේ හාමුදුරුවෝ සම්බන්ධයෙන් අහිතකින් නෙමෙයි ලංකාවේ ඒ වගේ කූට අරමුණු වලින් යම් යම් සමාජ සේවා කටයුතු වල යෙදෙන ශ්‍රමණ වේශධාරීන් ඉන්නවා අපේ හාමුදුරුවෝ වහන්සේ එකඟ වෙයි. ඇත්තටම මේ අපේ ඉන්දික මහත්තයා මේ ඔබතුමා කියන කාරණේක මමත් සම්පූර්ණයෙන්ම එකඟයි. හරි විදිහට මේ සාසනික සේවයක් කරන භික්ෂුවකට පවා දෙවරක් හිතන්නට තරම් මේ ලංකාවේ නානාවිද භික්ෂුන් වහන්සේලා භික්ෂු වේශේ අරගෙන නානාවිද ව්‍යාපාර කටයුතු සිද්ධ කරනවා. මමත් එක හෙලා ඔබතුමාගේ අදහස අනුමත කරනවා. ඇත්ත වශයෙන්ම අපේ මේ පුදබිම තුළ අපේ මැතිතුමනි මේ
එහෙම ලොකු බලාපොරොත්තු අපි ගාව නැහැ. අපගේ ඒකායන පරමාර්ථයේ තියෙන පුංචි ආයත දන් ටික දීලා කුස ගින්න නිවලා හොඳ යහපත් පුරවැසියෙක් හැටියට මේ සමාජයට සමාජගත කරන්නට පුළුවන් නම් ඒ පින්වත් පොඩි හාමුදුරන් වහන්සේලාට ඒ අවශ්‍ය කරන දැනුම අධ්‍යාපනය ලබා දීම තමයි මෙතන පූර්ණ මේ චේතනාව සහ අරමුණ හැටියට පවතින්නේ එහෙමයි. එතකොට අපේ ස්වාමීන් වහන්සේ සාමාන්‍යයෙන් දැන් මේ විනය පිටකය අනුව මම හිතන්නේ මේ කියන්නේ දෙමෝපියානු දෙනුම නැතුව භික්ෂුවක් පැවිදි කරන්න බෑ. අර එහෙම මම හිතන්නේ ව්‍යතිරේකයක් තියෙනවා. එහෙම යම් අවස්ථාවක් උද්ගත වුණොත් මේ කපුටෙක් කියලානේ. මේ කපුට කියන්නේ බැසිල් නෙවෙයි ඈ. නැත්නම් කපුට කියව බැසිල්ව මතක් කරන වැඩක් ඇයිද? මේ ඇත්තම කපුට. කපුටෙක් කියලාන් බුලුවන් මට්ටමක දරුවෙක් තමයි පැවිදි කරන්න කියලා බුදුරජාණන් වහන්සේ අනුදෙනව දාරන්නේ මගේ දැනුම හැටියට. ඒතකොට ඔය කියන මට්ටම කියන්නේ ආසන වශයෙන් අවුරුදු 6-7 වගේ වෙන්න ඕනේ කියන්නේ. ඔය ප්‍රතිවේක්ෂණ හැකියාව ප්‍රත්‍යාවර්තෝ හිතීමේ හැකියාව ළමයෙක්ට පිටින්නේ අධ්‍යාපන විද්‍යාවන අවුරුදු 7 වගේ කාලෙදී. එතකොට මේ දැන් මෙතන අවුරුදු කීයේ ඉඳලා ස්වාමීන් වහන්සේ පොඩිම ස්වාමීන් වහන්සේ ගත්තොත් අවුරුදු කීයක් වගේද? ඇත්තටම දැනට මෙතන පොඩිම ස්වාමීන් වහන්සේගේ වයස අවුරුදු 6 තමයි මේ වයස් ප්‍රමාණය. උන්වහන්සේ වෙනම අපිට නිරීක්ෂණය කරගන්න පුළුවන්. ඒ වගේම තමා දැනට පුළුවන් නම් කැමරාවෙන් පසු හරි උන්වහන්සේ මේ දැනට ගිහිව මෙම ස්ථානයේ මහනදම් පුරන්නට අවශ්‍ය කරුන් ලබන මූලික අධ්‍යාපනය. එහෙමයි. ඒ අධ්‍යාපන කටයුතු හදාරමින් පවතිනවා. දැනටත් ගිහි දරුව 23 දෙනෙක් පැවිදි වීමේ අදිස්ථානයෙන් අපි ළඟ පස්සේ එදලා විසමනසේ කියන්නේ දැන් මේ ගිහි දරුවෙක් ආවොත් පැවිදි කරන කලින් මෙතන යම් මූලික ශික්ෂණයක් අර පරිවාස කාලයක් තියෙනවානේ. එහෙමයි. අනිවාර්යෙන් මාස 6කට එහා පැත්තේ අපි පරිවාස කාලයක් යොදනවා. හේතුව මූලිකව තිසරණේ සහිත පංචශීලය. එහෙමයි. ඒ වගේම තමා මූලික මේ සීකියා ටික. එහෙමයි. එතකොට සාමණේර බණ දහම් පොත ආදාල බණ දහම් පොතේ මූලික මේ අර සාමණේර භික්ෂුව වතපිරිත ඇත්තම නේද? එහෙමයි වතපිරිත. එහෙමයි. ඒ සියලුම දේ බොහෝම හොඳින් උදේහවත අපි ඒවා දැන් ප්‍රායෝගිකව ප්‍රැක්ටිකලි අපි බුද්ධ වන්දනාවට එකතු කරලා තිබෙනවා. එහෙමයි. ඉතින් මේ මූලික සුදුසුකම් ටික සම්පූර්ණ කළාම තමයි දරුවෙක් අපි ප්‍රවෘජා භූමියට ඇතුළත් කරන්නේ. එහෙමයි. ඒ වගේම තමයි මෙම ස්ථානයට බොහෝ දෙනෙක් අහන ප්‍රශ්නයක් තමයි මේ අපේ හාමුදුරන්ට කොහොමද මේ මෙච්චර ගෝල පිරිසක් ඉන්නේ කියන්නේ. එහෙමයි. දැන් අපේ මහත්තයලාට උනත් එක පන්සලක මේ දුෂ්කර ගමක කොහොමද මේ පුංචි දරුවෝ ටිකක් මෙච්චර අපේ හාමුදුරු එක්ක අඩු කරගන්නේ. එහෙමයි. ඉතින් ඇත්ත වශයෙන්ම මහත්තය අපේ පිළිබඳව නිවැරදි අවබෝධයක් මේ ප්‍රදේශයේ පුරා ප්‍රචාරය වෙලා තිබෙනවා. යම් තැනකද අම්මා කෙනෙකුට තම දරුවට තම දෙවෙනියට විවාහ කරගන්න ස්වාමි පුත්‍රයාගෙන් යම් වෙනසක් වෙනවා නම් එහෙමයි. ඒ කියන්නේ තමන්ගේ ඒ ඒ ඒ වෙනස අම්මට ඉවසා ගන්න බෑ. එහෙමයි. ඊළඟට අම්මා තීරණය කරලා මේ දරුවට සතුටෙන් ඉන්නට පුළුවන් තැන කොතනද කියලා. එහෙමයි. ඒ සොයාගෙන යාමේදී වඩත් පුදබිම වෙත පැමිණ ඒ දරුවා වඩත් පිරිවෙනට බාර දීලා අපේ හාමුදුරනේ මේ පොඩි විකාගේ අනාගතය හොඳට හදලා දෙන්න කියලා තමන් ගෙදර ගිහිල්ලා සතුටෙන් ඉන්නවා. තුන් වේල හොඳට කාලා මගේ දායක කාරකාදීන් ලෝකේ නානාවිද රටවල් වල ඉන්නවා. ඒ සියලු දෙනාම හැදූ වැඩූ දෙමාපියන්ට බුදුන් දැක නිවන් දකින්නට පින් සිද්ධ වෙන්න ඔබතුමාලා වැනි වූ සත්පුරුෂ දායක දායිකාවන්ට පින් සිද්ධ වෙන්න පුංචි හාමුදුරු සතුටෙන් hina වෙලා මෙතන ලොකු මහත් වෙනවා. ඉතින් මේ තමා මෙතන පොඩි දරුව වැඩිමනක් බාර දෙන්න මූලිකතම හේතුව හැටියට මට සිහිපත් කරන්නට තිබෙන්නේ. එනිමත් එමට ප්‍රශ්නයක් තියෙනවා. ඔව්. දැන් අපි සාමාන්‍ය සාහසීය විදිහට අපි හැම සාකච්ඡා කරේ. ඔව්. හැබැයි සාහසීයට වැඩිය ඉහළ තැනක් මෙතන තියෙනවානේ. ඔව්. පැහැදිලි. මට තියෙන ප්‍රශ්නේ අපි හාමුදුරනේ දැන් දසවන් වහන්සේ මේ ඉන්න يعني පොඩි හාමුදුරු අවුරුදු 4 ඉඳලා අපමට අවුරුදු 2මයි දැන් වහන්සේ බල්ලා තිනා මේ දරු ලොක් කරලා තිනා මෙතන. එතකොට මේ වැඩ කටයුත්ත කරන් යෑමේදී දුෂ්කරතා තියෙනවා දැනට. එතකොට අයින්දි මට මම දැකපු දෙයක් තමයි චීවරයක් අරගෙන ඊගොයි චීවරේ හොදලා අඳගන්න චීවරයක් නෑ. ඔව්. පෙරවා ගන්න රෙදි කැබල්ලක් නෑ. මෙහෙම තියෙන තැනක් හැබැයි ඒ වුණාට නායක ස්වාමීන් වහන්සේ ඒව අඩුපාඩු කළ නෑ මොන විදිහින් හරි ඒ කටයුත්ත කරනවා.
මට තියෙන ගැටලුව මේකයි අපි මේ ඉඳි මාත්‍යා. ඔව්. දැන් මහ මෙවුනා කියලා එකක් එහෙපෙත් තියෙනවා. ඔව්. හරිද? එතකොට මේ ජීප් ද කාර්ද මං හිතේ හෙලිකොප්ටර් විතරයි ඇහිලා නැති මං දන්නේ නැහැ දැන් එකක් එනවා. දැන් ඒ වගේ නෑ එතන එතන සඳ මාතේ තියෙන මේ ඔය තුස්ස දිවිය ලෝකේ සතරවලන් දෙවරු සක්ත හැම එනවනේ විමාන වලි. ඒතර හෙලිකොප්ටර් වගේ තමයි. එහෙමද? ඔව්. එහෙනම් අපි හැමදෝ දකින්න ඕන. එන සෙට් එකක් එනවා. අපේ නායක ශ්‍රවණාස කොහොමද ඒක දකින්නේ? ඇත්ත වශයෙන්ම එක හුවයිනේ. එක හුවයි. ඇත්ත වශයෙන්ම මේ මූලිකව මගේ මහත්යලා මේ දැකපු දැක්ම හරීම ප්‍රායෝගික මේ ප්‍රැක්ටිකලි මේ දර්ශනයක් මේ තුල තිබෙන්නේ. මගේ පුංචි හාමුදුරුවෝ මෙතන දානේ ටික වැළඳුවාද කියලා අහන්න කෙනෙක් නැහැ. එහෙමයි. සිවුරක් මේ ඇඳගත්තද සිවුරක් පොඩි හාමුදුරුවනේ තියෙනවද තෙරප්පු දෙකක් තියෙනවද කියලා අහන්න කෙනෙක් නැහැ. නමුත් අපේ පන්සල් වලට මගේ පන්සල් වලට දානේ දුන්නු දායක මහතුරු ඉන්දික මහත්තයා දැන් මේ වන විට මේ දානේ දීමත් නවත්තලා තියෙනවා. හේතුව තමයි මහමෙවුනාවෙන් උගන්වන්නේ මහමෙවුනාවේ පින්වත් ස්වාමින් වහන්සේලාට පමණක් දානේ දුනොත් ඇති කියන ප්‍රබන කාරණේ. පමණක් නෙමෙයි. ඒ තුල උදේ 6 ඉඳලා හවස 6 වෙනකන් එකම දේ තමයි යාතිකාවක් වයි සත්‍යයනාවක් වාගේ කරගෙන යනවා. අවසානයේ මේ මහමෙවුනාවට යන ඒ උපාසිකාවන්ගේ පෞල් ජීවිත පවා මේ වන විට මේ අපේ ගම්වල විකෘතිභාවයට පත් වෙනවා. අපි හැමෝටම දැන් මේ සමා වෙන්න බාධා කරාට මේ කිරිපත්ගල ඥානানন্দ හැමඳුරුවන්ගේ පොඩි වෛරස් එක. මෙයා තමයි ලොකු වෛරස් එක. මේ රටට කොඩි විනයක් වෙච්ච කබ්‍රාල්ලා දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් තමයි අජිත් නිවන් කබ්‍රාල්, අනිත් එක්කෙනා තමයි කිරිපත්ගල ඥානানন্দ හැමින් සිවුරු දරාගෙන ඉන්න ජූඩ් කබ්‍රාල්. එයාගේ නම මම දන්න විදිහට ජූඩ් කබ්‍රාල්. ඒ කියන්නේ කතෝලික බෞද්ධිස්ම නම. හරි. එතකොට මේ එයාගේ පොඩි වෛරස් එකක් දැන් තියෙනවා අර වැලිමඩ සද්දා සීල කියලා. ඒ ශ්‍රමණ වේශධාරී මානසික රෝගියා කියන විකෘති කතා ටික හදනවා ඇර අපිට මං ඉදලා අපි හැමෝම අපිට වෙන වැඩක් සත්‍ය විලොක් channel එකේවත් අපිට පෞද්ගලිකවත් කරන්න වෙන එකක් නැහැ ඊළඟ මාස දෙක තුන හත. ඒ තරම් බරපතල ගොබ්බ ගොන් තකතිරු කතා කියනවා මේ මුළු ජන සමාජයේම ලෙඩු බාරපත. අපි ඒවට ඉස්සරහට වෙනම අපි හැමෝම මම පෞද්ගලිකව මං 2019 විතර ඉඳලා 18 අග ඉඳලා වගේ මම මහමෙවුනාවත් එක්ක ලොකු ෆයිට් එකක ඉන්නවා මහමෙවුනාවට එරෙහිව. මහමෙවුනාව කරන සාහනීය සම්බන්ධ අපි ඒක ඉස්සරහට කතා කරමු. මට සොඳ මහත්තයා ආවෙත් වෙන ප්‍රශ්නයක් තියෙනවා. දැන් මහමෙවුනාවට ආධාර කරන්න විශාල පිරිසක් ඉන්නවා. සමන්තපද්ද හාමුදුරුවන්ගේ උමන්දාවේ අර කොළේක යූරයා තියෙනවා කියලා කවුරු හරි ඔප්පු කරොත් කෝටි 50ක් දෙන්න දායකයෝ පිටරට ඉන්නවා. සමන්තපද්ද හාමුදුරුවෝ කියනවා සොඳ මහත්තයා ප්‍රසිද්ධියේ කෝටි 50ක් දෙන්න ඉන්නවා කියලා. ඒත් උමන්දාවට කෝටි 50ක් දෙන්න දායකයෝ ඉන්නවා. මහමෙවුනාවට කෝටි ගණන් දෙන්න දායකයෝ ඉන්නවා. හැබැයි මේ වගේ සත්කාරයක් එන්න තැනකට ආධාරයක් කරන දායකයෙක් නැතිවීම අපි හැමෝම එක්තරා විදිහකින් ඛේදවාචකයක් නේද? මගේ මහත්තයා කියන්නේ මට හරි විදිහට නිදා ගන්න නැහැ. මට හරි විදිහට හුසුමක් හෙලලා ඊළඟ හුසුම ගන්නට මට සැනසීමක් නැහැ. උදේ පටන් ගන්න දවස මේ ජීවිත ටිකේ කොහොමද උදේ කෑම වේල? දවල්ට කෑම වේල. හවසට මෙයාලා නිදාගන්නේ කොහොමද? පෑන පැන්සල ගැන මෙයාලගේ අඩු පාඩුකම් එමටයි. ඩෙස් එක, පුටුව, මේසේ එක කාමරේ ගුලි වෙලා තවම ජීවත් වෙන්නේ. මේ ජීවිත අපි බාර අරන් තියෙන ලොකු වගකීමක් මට. එහෙම. අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් හැටියට. එහෙමයි. ඒ අම්මගේ තාත්තගේ වගකීම් බාර දුන්නු මට. එහෙමයි. ඒ වගකීම දෙමව්පියෙක් හැටියට මට අද ඉෂ්ට සිද්ධ කරන්නට බැරි තත්ත්වයට ඇත්තටම මම අදපත් වෙලා තිබෙනවා. එහෙමයි. ඉතින් මම මේ ආකාරයෙන් මේ සියලුම දහ දුක් විඳගෙන ඉන්දික මහත්තයා මම මේ කටයුතු කරන්නේ ඔබතුමා කියනවා වාගේ අපි ගැන මේ රටට ලෝකෙට සමාජෙට මේ දුක් විඳගෙන හේනක් කරගෙන කුඹුරක් කරගෙන පන්සලක් ආරක්ෂා කරගෙන 100කට ආසන්න භික්ෂු ප්‍රමාණයක් ශිෂ්‍ය පිරිසක් සාසනේ අනාගතය වෙනුවෙන් සුරක්ෂිත කරන්නට සාසනේ අනාගතය සුරකින්නට මා කරගෙන යන මේ කටයුතු වලට අඩුම තරමේ අපේ දායක කාරකාදීගෙන් තියා මේ නිකායේ මහානායක හාමුදුරන් වහන්සේලාවත් අනේ සෝමානන්ද ඉෂ්ඨවීරයෝ මොනවද ඔබ වහන්සේගේ අඩුපාඩු මේ පුංචි හාමුදුරුවන්ට සිවුර තියනවද අඳනේ තියනවද ඉන්න තැන තියනවද කියලා අපෙන් අහන්නේ. හැබැයි ඒක අපි හඳුනන තව ප්‍රශ්නයක් තියෙනවා. දැන් ලංකාවෙන් විශේෂයෙන්ම සොඳ මහත්තයා පුත්කල කරන විදේශගත ශ්‍රී ලාංකික විශාල පිරිසක් ඉන්නවා. මේ වගේ දේවල් උදව් කරන්න කැමති. හැබැයි ඒගොල්ලෝ මේක sannivedana වෙලා නැති වෙන්නත් පුළුවන්. එහෙමයි.
ඒකන ඔබ වහන්සේ දැන් මෙතෙන්ට කිසිම ආධ්‍යාත්මයක් අතව හඳුර ඇවිල්ලා නැද්ද මේ වෙනකන් එහෙම නෑ එහෙම ඇත්තටම ඇවිල්ලා නෑ අපි ගැන බලන්න ඉතින් අපි හඳුර දැන් ප්‍රශ්න කීපයක් තියෙන එකක් දැන් මේ ඉන්නේ ඇත්තටම මේ සිවුරු දාගත්තට මේ පොඩි දරුවෝනේ ඉන්නේ ඒතර මේ දරුවෝ ගෙදර හිටියානම් දැන් අපිත් කුඩා කාලේ ගත්තොත් අපි මේ මේ පෝසත් සුපෝගි පොගි මේ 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 ඉහළ හෝ මධ්‍යම පන්තියේ මිනිස්සුනේ මේ අපි අන්තිම දුප්පත් මිනිස්සු හැබැයි අපි පොල් සම්බෝලයි ලුණුයි පොළොයි වතුයි හැරි තුන් වේල ගෙදර හිටියොත් කන අපි කෑ අපි ගෙදර හිටිය ගෙදර ඉඳද්දී අපි පොඩි කාලේ කෑවනේ. ඒතර මේ දරුවෝ ගෙදර හිටියානම් තුන් වේලම මේ පොළොයි වතුයි හැරි ලුණුයි පොළොයි වතුයි හැරි කනවනේ අඩු වැඩි වශයෙන්. එහෙම. එතකොට ඒ ආහාර සහ පෝෂණ අවශ්‍යතා මේ විකාල භෝජනා ශිල්පදේ ඒක හේල්මල පැත්තකින් තියලා මං කියන විකාල භෝජනා වැඩි හිටි භික්ෂුන්ට අදාළ නැද්ද කියන එක වෙනම කතා කරනවා. නමුත් මේ මේ පුංචි දරුවෝනේ මේ ඉන්නේ සිවුරු දාගෙන ඉන්නේ මේ පොඩි දරුවෝනේ. ඒ දරුවන්ට විකාල භෝජනය කියන්නේ යනවා නම් මං කියන්නේ යන එකගේ කනට ගහන්න ඕනේ සේරටම ඉතල සමා වෙන්න මම මේ වචන පාවිච්චි කරනවාට. හරි මේ මේ. ඒතර මේ දරුවන්ට ඔබ වහන්සේ හොඳ කතාවක් කෝ අපි සොඳ මහත්තයෙක් කතා කරන දේ ඔබ වහන්සේ මේ තුන් වේලෙටම මේ දරුවන්ට කන්න දෙනවා කියලා. ඒක නිර්භීතව කියපුවගෙන මම සතුටු වෙනවා අපි හැමෝම. මොකද මේ ඉන්නේ මේ සිවුරු පොරවා ගත්තාල මේ ඉන්නේ ළමයි. මේ දරුවෝ මං කිව්වේ අපි ගෙදර ඉඳද්දී පොළොවි බතුයි හරි අපි මේ මහ ලොකු සුභෝගි කෑවෙන තුනට තුන් වේල කෑවනේ. ඒ තුන් වේල කන්න නැත්තම් ළමයෙක්ට ඒක එකක් පෝෂණමය ප්‍රශ්නයක්. එකක් ඒ ළමා ඉතිවාසික උල්ලංඝනය කියලා අපි හැමදෙරුව දැනට මේ දරුවන්ට තුන් වේල කන්න දෙනවා හැබැයි යම් පුහුණුවක් දෙමින් විකාල භෝජනෙට නේද? ඇත්ත වශයෙන්ම උදේට දවල්ට දායක මහත්තුරු යම් ආකාරයෙන් සම්බන්ධ කරගෙන ධනක් හැටියට ඉන්දික මහත්තයාට දෙනවා. හැබැයි රාත්‍රියට එක්කෝ මම හරි හදලා එහෙම නැතිනම් ගුරු හාමුදුරු කෙනෙක් ඒක හදලා ඒ නැතිනම් වට බෙදලා තියෙනවා දින හතට. ඒ හත දින හත වතේ උගන්වනවා මෙයාලට බත් ටිකක් උයාගන්නේ කොහොමද පොල් සම්බෝලයක් හදාගන්නේ කොහොමද පරිප්පෝද්දක් හදාගන්නේ කොහොමද ඒ විදිහට හරි තුම් වේල කුසගින්නේ නොතබා මේ පුංචි දරුවන්ට කුසගින්න නොදැනෙන්නට ඒ වගේ කීම බාර අරගෙන කටයුතු කරනවා. ඇත්තටම පුංචි දරුවෝ තවම ගෙදර දොරේ හිටියා නම් අම්මගේ මව් රෙදි පොටේ එල්ලිලා එහාට මෙහාට තවමත් හුරතල් වෙන වයස. ඉතින් ඒ වාගේ වයසේ ඉන්න පුංචි දරුවෝ ටික කුසගින්නේ තබලා පව් සිද්ධ කරගන්නවාට වඩා මම ප්‍රසිද්ධියේ කියන්නේ මම මේ පුංචි හාමුදුරන්ට සුසන්ත මහත්තයා මම කෑම ටික මම ලබලා දෙනවා. ඒ දෙන්න යම් අකමැති අයත් ඉන්නවා වෙන්න පුළුවන්. නමුත් මේ වෙනකන් මං ඉල්ලපු ඉල්ලීමට ඔබතුමා වාගේම ඇගයීමට ලක් කරලා මට ඒකට උදව් කෙරුවා මිසක් කවුරුත් ඒ පිළිබඳව මේ වෙලා දැකලා කටයුතු කරලා නැහැ. එහෙමයි අපි හින්දිමාතේ අපි හඳුන දැන් මට මේ මහන්නම් දැන් මේ මේ වටේටම මුස්ලිම් ගම්මානයක් නේ. එහෙමයි මුස්ලිම් ගම්මානේ වට විච්ච සිංහල බෞද්ධ පරිසරයක් තමයි මෙතන තියෙන්නේ. එතකොට දැන් මෙතන IT වෙනම එකක් හදාගෙන යනවා. ඒක තාම හදාගන්න මේ තොරතුරු තාක්ෂණ ඒකකයක් නේද? අපි ඒක ගැන කතා කරන වැඩසටහන අගට ගන්නවා. එහෙමයි ස්වාමීන් මෙහෙම හිටියට උගන්වනවා ඉගෙන කටයුතු කරගන්නවා. එතකොට පොත්පත් ගන්න ඕනේ, බෑග් නෑ, සපත්තු සෙරෙප්පු නෑ. දැන් ওই කිරි ටික උනත් ඔය මේ මරන්නේ යන හරක් අරගෙන තමයි මේ එහෙම කටයුතු කරන්නේ. අබේ අබේ දානේ දීපු ගවයන් එහෙමයි මං ගාව අබේ දානේ දුන්නු ගව දුන් ගවයන් 20ක් ඉන්නවා. ඇත්ත වශයෙන්ම මම අරමුණු කරගත්තේ ඉන්දික මහත්තයා මේ පුංචි හාමුදුරුවන්ගේ පෝෂණය එතන මම පාදක කරගත්තා. හැමදාම කිරිපිටි ටිකක් සල්ලි දීලා අපිට ගන්න මුදල් නැහැ. කිරිපිටි ලොකු ගණන්. එතකොට මම මේ කාරණේ මම දන්නා දායකකාරකාදීන්ට තීපත් කළා. හැම ඉන්දික මහත්තයා තමන්ගේ උපන්දිනේට ඒ වගේම තමා තමන්ගේ දෙමාපියන්ට පින් දෙන්න තමන්ට ආශිර්වාද ප්‍රාර්ථනා කරගන්න ලක්ෂ දෙක හමාර තුන ගෙවලා මට ගවේ වරන් දීලා තියෙනවා. මොකද කිරිපිටි පැකට් 200ක් ගෙනල්ලා දෙනවට වඩා කිරි ගවය ගව අම්මා කෙනෙක් මරණයෙන් නිදහස් කරලා එතන තව පිනක් සිද්ධ වෙනවා. අනිත් එක වඩත්ත පිරිවෙනට පූජා කරුවා කියන පුංචි හාමුදුරුවන්ට උදේට වළඳන හැම කිරි වීදුරුවක් ගානෙම පින් සිද්ධ වෙනවා. ඒ එකයි. ඊළඟ එක තමයි අපිට ඒ තුලින් අපි බලාපොරොත්තු වෙන්නේම මේ ජීවිතවල මේ පෝෂණය මේ අවශ්‍ය කරන මේ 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 මූලික අවශ්‍යතාවයන් ටික සම්පූර්ණ කරගන්න. අපේ හැමෝටම දැන් මේ දැන් කෙනෙක් ඔය විකාල භෝජනා ශිල්පදේ කෙහෙල්මලක් කියලා කොහොම අපිත් එක පැටලෙන්න පුළුවන් පැටලෙනවා. අපි ඊගෙන විනය ගැන වෙනම කතා කරමු. දැන් මොකද විශාකා මහෝපාසිකාව හැමදාම හවසට ජේතවනාරාමයට එනකොට පොඩි දහම්දුරුට රසකැවිලි ගෙනාවා කියලත් ඔය බෞද්ධ සාහිත්‍යෙම තමයි තියෙන්නේ. එතන ඒක පොඩි පොඩි ස්වාමීන් වහන්සේලාට මේ බරපතල විදිහට විකාල භෝජන ශිල්පදය සැලකූ බවක් අපිට පේන්නේ නැහැ මුල් බුදු සමයේ. එහෙම සැලකුවා නම් බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධ වෙන්න බෑ. ඒ කියන්නේ පොඩි දරුවෙක්ගේ කුසගින්න නොතේරෙනවා නම් ඒ ජීව විද්‍යාත්මක
මේ ක්‍රියාවලිය නොතේරෙනවා නම් උන්වහන්සේගේ සම්මා සම්බුද්ධත්වයේ පිළිබඳව ප්‍රශ්න කරන්න වෙන එක වෙනම කතාවක් අපි හම්බුනේ. නමුත් ලංකාවේ ප්‍රශ්නයක් තියෙනවානේ මේ හාමුදුරුවෝ දවල්ට කෑවද කියලා හොයන්නේ නැති මිනිස්සු රැට හාමුදුරුවෝ කනවද කියලා හොයන සෙට් එකක් ඉන්නවනේ ලංකාවේ. ඒකත් මේ අනවශ්‍ය විදිහට ගිහියන්ට පැවිදි විනය උගන්වපු හාමුදුරුවෝ තමයි මේ ප්‍රශ්න ඇති කරලා තියෙන්නේ. නමුත් අපි හම්බුනේ දැන් මේ පොඩි මට මට අහන්න ඕන දැන් මේ පොඩි දරුවෝනේ. ඒතර මේ මම මුලින්ම අහුවේ මේ ඇත්තටම මට මගේ මනසේ ලොකු විරෝධයක් තියෙනවා මේ තමන්ගේ ජීවිතය පිළිබඳ තමන්ගේ අනාගතය පිළිබඳ සුවාදීනව තීරණ ගන්න බැරි දරුවෙකුව මේ සිවුරු වන්දලා භික්ෂුවක් හැටියට සදාකාලිකව සිරගත කිරීම ඔබ වහන්සේට හිතෙන්නේ නැද්ද මේ ළමා මානව ළමා අයිතිවාසිකම් වලට විරුද්ධයි මේක මේ අවම මානව සදාචාරයට විරුද්ධයි කියලා ඔබ වහන්සේට හිතෙන්නේ නැද්ද ඇත්තටම ඉන්දික මහත්තයා මම මේ දරුවෝ බාර අරන් මම මේ කටයුතු ටික බාරගත්තේ නැතිනම් මේ දරුවෝ අද ළමා නිවාසයක අනන්ත දුක් විඳිනවා අනාගතයේ මේ ලෝකයට බිහි වෙන්නේ මහා ත්‍රස්තවාදීන් කණ්ඩායම හැබැයි අද අපිට පුළුවන්කම ලැබිලා තිබෙනවා මේ සමහර පුංචි හාමුදුරුවරුන්ගේ ඇත්තටම මේ කියන්නේ මම කැමති නෑ ඒ පෞද්ගලිකත්වයෙන් එහෙම පසුබිම ගැන කියන්නේ නමුත් නානාවිද අඩන් තේට්ටන් වලට මේ පොඩි හාමුදුරුවන්ගේ දෙමව්පිය ලක් වෙච්ච අය මේ සමාජයේ මේ සමාජයෙන් ඒ අඩන් තේට්ටන් වලට ලක් වෙච්ච කම නිසා වෙනුත් මේ ආර්ථික මේ බර Tamanට තම දරුවෙක් කුසගින්නේ ඉන්නවා දකින්න බැරි කම නිසාවෙන් නැත්තම් හතර වර්ගයක් නිවන් දකින්නටම මෙතෙන්ට මේ පුංචි දරුවෝ ටික ගෙනල්ලා පූජා කරලා නෙමෙයි මාතෘ හැබැයි අපිට පුළුවන්කම ලැබිලා තිබෙනවා උදේට දවල්ට හවසට තුන් වේල බුදුන් වැඳලා ගුරුවරයෙක් වැඩිහිටියේ දෙමව්පියෙක් සම්බුදුන් බෝධිය චෛත්‍ය බුදුමැඳුර හඳුනන මේ සමාජයේ ගහට කොළට පවා ආදරය කරන පින්වත් පුංචි දරුවේ පුංචි මානසික මට්ටමේ ඉඳලා අපිට ලොකු මහත් කරගන්නට පුළුවන්කම ලැබිලා තියෙනවා ඉන්දික මහත්තයාට කියන්නේ ගෙදර දෙමව්පියන්ට වඩා මට ආදරේ මේ පුංචි දරුවෝ දැන් මං බාර අරගෙන තියෙනවා ඉන්දික මහත්තයා පුංචි දරුවා අවුරුදු 17න් මං 17 දිනේ බාර අරන් තියෙනවා අවුරුදු 3න් බේත් කාඩ් 17ක් මං ගාව තියෙනවා ඒ අවුරුදු 3ේ බේත් එකත් 5ේ බේත් එකත් මං තමා විදින්නේ ඒ වගේම තමා ත්‍රිපෝත ටික දීලා බර කිරාගෙන මිඩ් නයිට් නෝන මහතුරු හම්බ වෙලා ඊට පස්සේ ඒ දරුවෝ පෙර පාසල් ඇරලා සුදුසු කල වයස ආවට පස්සේ මහත්තයා මම පැවිදි භාවයට පත් කරලා තියෙනවා දෙමව්පියොත් අද මෙතෙන්ට ඇවිල්ලා මේ පුංචි හාමුදුරුවරුන්ගේ මගේ පා දෙපා කමල් නැමදලා යන්නේ අපේ හාමුදුරුව බුදු වෙන්න ඕන මගේ කොල්ලා මගේ පොඩි හාමුදුරුව හොඳ විදියට දාට වඩා බොහොම හොඳින් ඉන්නවා මෙතන අපේ හාමුදුරුව ගෙදර හිටපු දඟයා නෙමෙයි අපේ හාමුදුරුව ගාව ඉන්නේ කියලා බොහොම පින් දීලා යනවා ඉතින් මම අදහස් කරන්නේ මේ අපේ ඉන්දික මහත්තයා මෙතනදී මේ ජීවිතයක් නොමගට යන්න ගියපු ජීවිතයක් අපි සුමගට ගැනීම ඒ තුල පවතින්නේම මේ පින්වන්ත වූ අපේ කුසලයක් මේ තුල පවතින පින්කම මේ ජීවිත අඩු වයසෙන් බාර ගන්නවද කියන කාරණේ එතකොට ඒ විකල්පයේ තර්කයේ නීති ගේන කවුරුවත් ඒ ජීවිතේට වග කියන්නේ නැහැ ඉන්දික මහත්තයා. ඒ ජීවිතේට වග කියන්නේ නැහැ. වග කියනවා නම් කියන්නේ තමන් බොහෝ දුරට නීත්‍යානුකූල භාවයෙන් කොතන හරි ස්ථානයකට යොමු කරයි. ඒත් එතන තමා ඒ ප්‍රායෝගික භාවයේ අය අවබෝධ කරගෙන තිබෙන. නමුත් ඊට වඩා මෙතන බුදුන් දහම් සඟුම් වැඩ ඉන්න තුම් බෝධිය වැඩ හිඳිනා තැනකට මේ පුංචි කාලේ මේ දරුවේ තමන්ට නොතේරෙන්නා වූ රාමුවක් තුල මෙතෙන්ට ආවත් අපි මේ නිවැරදි ගමන් මගේ ගමන් කරවන්න නම් ඒ වගකීම ඒ බාරගන්නේ ඒ ජීවිතවල අනාගතය බොහොම සුවපත් භාවයෙන් යුතු අනාගතයක් තිබෙන්නේ කියලා තමයි මගේ අදහසක් හැටියට මට සිහිපත් කරන්න තිබෙනවා. එහෙම. අපේ හැමෝටම දැන් මම මගේ ජීවිතයේ සැලකිය යුතු කාලයක් ඉතාම ගෞරව කරපු කෙනෙක් තමයි තෙරේසා මෞතුමිය. ඇය මේ අර බෝධිසත්වරියක් වගේ මහා කාර්යයක් කරන කෙනෙක්. හැබැයි අන්තර්ජාලයේ ටිකක් මෑතක අපි ඇය ගැන හොයද්දී ඇය ඉතාම සාහසික ගැහණියක්. පොඩි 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 දරුවන්ට බෙහෙත්වත් විදපු නැති බෙහෙත් විදින්න ඉන්ජෙක්ෂන් ජීවාණු හරණය කරේ නැති එකම ඉන්ජෙක්ෂන් කට්ට පාවිච්චි කරපු
අසනීපෙච්ච ළමයින්ට බෙහෙත් නොදීපු ඉතාම සාහසික ගැහැණියක් තෙරෙසා කියලා කියන්නේ අපි මෞතුමිය කියලා මම දැන් පාවිච්චි කරන්නේ නැහැ ඒට. ඒතකොට ඇය ගැන එහෙම අපි හැමෝටම විශ්වාසනීය වාර්තා තියෙන අන්තර්ජාලය කරපු රිසර්ච් තියෙනවා. ඒතකොට අපි කොහොමද මේ ලෝකෙම මහා ශාන්තෝරියක් කියලා කියන තෙරෙසත් අන්තිමට බලද්දි දුෂ්ට ගැහැණියක් නම් අපි කොහොමද දැන් ඔබ වහන්සේ කියන කාරණා විශ්වාස කරන්නේ? එහෙමයි. ඇත්ත වශයෙන්ම මෙතන ප්‍රායෝගිකව ප්‍රැක්ටිකලි මෙම ස්ථානයේ මා යටතේ මා සරණේ සිටින එදා පුංචි කාලේ පුංචි දරුවෝ හැටියට බාරගත්ත දරුවෝ අද හොඳ උදාහරණ තියෙනවා. රාජකීය පඬිත පොඩි හාමුදුරුවරු ධර්ම උගත් දැනුම තිබෙන දරුවෝ ඉන්නවා නව දෙනේ. ඊට අමතරව පන්සල් 17ක විහාරාධිපති හාමුදුරුවරු හැටියට විහාරාධිකාරී හාමුදුරුවරු හැටියට මං පත් කරලා ඉන්නවා. එතකොට එදා මහත්තයා මේ අහිංසක පුංචි දරුවෝ මට ගෙනල්ලා බාර දුන්නේ අම්මා තාත්තා. අද අපේ පුංචි හාමුදුරුවෝ දෙස බලාගෙන තමන් තුන් වේල නිසියාකාරයෙන් කාලා ඇඳලා බීලා නොසිටියත් මේ පුංචි කාලේ බාරගත්ත මේ ජීවිතේට අපේ හාමුදුරුවෝ ලොකු වටිනාකමක් දුන්නයි කියන කාරණේ ඒ මෙතෙන්ට පොඩි දරුවෝ බාර දුන්නු දෙමව්පියෝ ඒ සඳහා මූලිකව ඒ අයට සාක්ෂි දරනවා. ඊළඟට ඒ තුලින් තවත් මම මේ ඉන්දික මහත්තයා නොතේරෙන නොපෙනෙන ප්‍රතිකඩක් ගැන සිහිපත් කරන්න ඕනේ. මොකද මම මංගාව පන්සලට මේ දරුවෙක් පූජා කරන්න ඒ දෙමව්පියන්ට අදිස්ථානයක් ඇවිල්ලා දරුවෙක් පූජා කළ මේ වටිනාකමට මහත්තයා මම මේ වන විට දරුවෝ 6 දිනක් ඉන්න ඒ කියන්නේ තාත්තා අම්මා කෙනෙකුට මම ගෙයක් හදන්න අත්විවරම දාලා තියෙනවා. හේතුව දරුවෝ 6 දෙනා ඉන්න ඒ තාත්තයි අම්මයි තවමත් ඉන්නේ. ඒ දරුවෝ දැන් අවුරුදු 25 30 වෙනවා තවම ඉන්නේ කුලී ඉඩමක ඉන්නේ. කුලී ගෙදරක ඉන්නේ. එතකොට ඒ වාගේ ආයත මට පුළුවන්කමක් මට පුළුවන් ශක්තියෙන් මම දරුවෙක් සාසනයට පූජා කරන හැම දරුවෙකුටම මගේ අදිස්ථානයකුත් තියෙනවා කොහොම හරි ගෙයක් හෝ හදලා ඒ දරුවන්ට උදව්වක් කරන්න වහලයක් නැත්තම් වහලයක් හදලා දෙන්න. ඒ වගේම තව මහත්තයා මට පුළුවන් හැකි ප්‍රමාණයෙන් අපේ හාඳුනේ සතියකින් විතර හරි විදිහට බත් කටක් ආව නැයි කිව්ව මම හාල් කිලෝ 5ක් හරි ඒ දෙමව්පියන්ට මට ලබලා දෙන්න පුළුවන්කම ලැබිලා තිබෙනවා. ඒ තමා මේ පුංචි දරුවෙක් මා වෙත ලබලා දුන්නු මේ වටිනාකමට වටිනාකමක් ගෙවීම වෙනුවෙන්. අනිත් කාරණා අපි හඳුන් දැන් මේ පොඩි ස්වාමීන් වහන්සේලාට මම හිතන්නේ උන්වහන්සේලා ඇත්තම දිගටම වික්ෂුන් වහන්සේලා ඉදීද යටිින්දු උපයදි වේද කියලා අපිට කියන්න බෑ. ඒ සම්බන්ධයෙන් බල කරන්නත් කිසි කෙනටයි තියන්නේ නැහැ. ලංකාවේ අර මෝඩ ජනාධිපති හිතන් හිටියට මේ හාමුදුරුවෝ සිවුරු වර්ණ එක තහනම් කරන්න පුළුවන් කියලා නීතියෙන් එහෙම එකක් නැහැ. මේ බුද්ධ ශාසනය නිදහස් ශාසනයක්. මේකේ කැමති කෙනෙක්ට ඉන්නත් පුළුවන්, කැමති කෙනෙක්ට කැමතිලාගේ යන්නත් පුළුවන්. ඒක මේක මේ ක්‍රිස්තියානි ආගම වගේ මේ මොකද්ද මේ මෝඩ ආඥාපත පදනම් වෙච්ච එක නෙමෙයි. එතකොට මේ හැබැයි මේ දරුවෝ සිවුරේ හිටියත් සිවුරු හැරගියත් මේ දරුවන්ගේ අනාගතය සුරක්ෂිත වෙන්න නම් ඉතාම වැදගත් නේද ඉංග්‍රීසි සහ තොරතුරු තාක්ෂණ IT කියන මෙන්න මේ දෙක උගන්වන්න පුළුවන් නම් ඇත්තටම. ඇත්ත වශයෙන්ම බොහෝම වටිනවා මේ අදහස. මගේ කිසිම බලාපොරොත්තුවක් නැහැ ඉන්දික මහත්තයා. මේ මහාන කරන දරුවෝ හැමදාම සාසනේ ඉන්න ඕනේයි කියලා මගේ අදහසක් නැහැ. එහෙමයි. හැබැයි මට පුළුවන් නම් මගේ දායකකාරකාදීන් එක මේ ජීවිතේ ඒ අඳුර ආලෝකයක් බවට පත් කරලා මේ සමාජයට වටිනා ඉතාමත් වටිනා පුද්ගලයෙක් මේ සමාජගත කරන්න පුළුවන් නම් ඒක තමයි මගේ ඒකායන පරමාර්ථය. ඊළඟ කාරණේ වෙන්නේ මේ 100ක් මහන කෙරුවත් මෙතනින් ඉන්දික මහත්තයා 10 දෙනෙක් අපිට පුළුවන්කම ලැබුණොත් රැකගන්න ඒ 10 දෙනා ඇති මෙහෙ සම් මම් වාගේ 10 දෙනෙක් වුණොත් මහත්තයා ලංකාවට තායිලන්තයක් වෙලා තමයි නවතින්නේ. එහෙම අපේ හැමදෙරනේ මේ ලංකාව දැනුත් මේ දේශපාලක වෙන විදියකට තායිලන්තයක් කරලා තියෙන්නේ. ඒ වෙනම කතාවක්. නමුත් මේ මම කියන්නේ දෙයක නෙවෙයි. මම ඔබවන්සේකින් අර ඉතාල කාඩු කිල්ලිවක් කරන විද්‍යාවයි IT උගන්නන මේ sorry ඉංග්‍රීසි IT උගන්නන අතරේ මේ හැමදෙරේ පුරණ විද්‍යාවත් ටිකක් උගන්නන. මොකද මේ විද්‍යාව ඉගෙන ගන්න නැති මෝඩ ආරණ්‍යකාරයෝ අර පොළව පැතලි මේ ඉර යොදුම් මෙච්චරයි කියලා ගොන් කතා කියලා දැන් බුද්ධහගම ජෝක් එකක් කරමින් තියෙන්නේ මේ බුද්ධිමතුන් ඉස්සරහ. ඒ නිසා ඔබවන්සේ මම ඉල්ලීමක් කරනවා මේ ඉංග්‍රීසි දන්න IT දන්න ටිකක් සයන්ස් දන්න ඔළුව තියෙන හාමුදුරු ටිකක් හදන්න කියලා. මම ඇත්තටම මම කියාගෙන ආවේ අර කතාවේ මගේ අවසානයේ ඒ වාගේ මේ ඔබතුමාගේ මූලික ප්‍රශ්නේ තමයි හැමදාම සතුනේ ඉන්න ඕනේ නැහැ. පුළුවන් හැකි කාලයක් ඉඳී විහැබැයි එයාලට හොඳ නරක තේරෙන කාලේ
mama siure innawada mama me upavidhi wenawada kiyala e ay thirne kala eka seema karala ekata danda niti dala ekata oy tahanchi dala oy kiyena widiyata rakaganna baha bai mama bohoma asawen innawa mage me punchi haamdururunta IT tikak ugannanda computer panti kaambareke indagena ada kale ekoma noothana zoom taasane kiyai naanavida maatruka walin enne apita puluhan nan ඇත්ත වශයෙන්ම මම දැනට ඒකේ සැලසුමකුත් හදාගෙන තියෙනවා. එහෙම. මේ පුංචි හාමුදුරුවෝ මෙතන 85 කිටියට මට කම්පියුටර් 4ක් 5ක් දාලා මේ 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 ප්‍රදේශයේ සිග්නල් නැහැ අපිට ඒකට ඔය මොනවා හරි නූතන තාක්ෂණික ඉන්ටර්නෙට් මෙවලමක් යොදාගෙන ඒ පුංචි හාමුදුරුවෝ පුංචි කාමරයක් හදලා අපිට ඒ කටයුත්ත කරන්න පුළුවන්. ඒක බොහෝම මම බලාපොරොත්තු වෙමින් ඉන්න වටිනාම කාරණයක් එයිමයි. සොන්ද මහත්තයා මම නිකම් මේ යෝජනාව කරන්නේ මේක මේ ප්‍රසිද්ධිය කරන එක හොඳයි කියලා මට හිතෙනවා. දැන් ධම්මික පෙරේරා මහත්තයා එතුමා ලොකු දේවල් ටිකක් කරනවානේ අධ්‍යාපනය වෙනුවෙන්. පිරිවෙන් අධ්‍යාපනය වෙනුවෙන් එහෙම කරනවානේ. මම හිතේ එතුමා වගේ කෙනෙක්ගේ අවධානයට යොමු වෙනවා නම් මම හිතේ සොන්ද මහත්තයා හරි වටිනවා මේ අපේ හැමෝගේ යෝජනාව. මේ මේ වගේ තැන් වලට තමයි ඉතින් ඒක දෙන්න ඕනේ. ඔව් මොකද මේ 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 මේක ඉතාලම ඔබ වහන්සේ මාගේ අපහසුයෙන් පාත්තේ මම මට ප්‍රශ්න කීපයක් තියෙනවා මේ ඊට කලින් හන්ද අපි හැමෝම දැන් මේ කොවිඩ් කාලේ මුළු රටම ලොක්ඩවුන් කරපු කාලයක් තිබුණනේ අතන පහුගිය අවුරුදු දෙකම එතකොට ඒ කාලේ කොහොමද ඔබ වහන්සේ මේක මේන්ටේන් කළේ මොකද මේ මේ පොඩි හාමුදුරුවෝ සාමාන්‍යයෙන් මම හිතන්නේ මේ මේ නිකම් ලුණුයි පොළුයි වතු දුන්නත් මම හිතන්නේ වර්තමානයේ රුපියල් දවසකට රුපියල් 7000කට 10000කට මොකද 4 කිලෝ 30ක්වත් යන්න ඕනේ මෙතන 80 ගණක් ඉන්නවනම් නිකම් නිකම් ගණන් හදලා බලමු ඉන්දික මහත්තයාට කියන්නේ ඇත්තටම දවසකට විහාල් වියදම යනවා තුන් වේල පොඩි හාමුදුරුවන්ට ආහාර දාන වේල දෙන්න කිලෝ 45. එහෙම. ඒ වගේම තමයි ඒට යටහත් තුන පොල් පොල් ඒ කියන්නේ සම්බෝලයි බතුයි දෙන්න පමණක්. එහෙම. පොල් ගෙඩි එක වේලකට සම්බෝලයකට යනවා සාමාන්‍ය සරල විදිහට සම්බෝල ටිකක් වැළඳුවොත් එහෙම එක වේලකට යනවා පොල් ගෙඩි 6ක්. එහෙම. ඒකට යනවා මිරිස් සාමාන්‍යයෙන් ග්‍රෑම් 250ක් විතර යනවා. එතකොට ඊට අමතරව ඒක ලුණු ටික යනවා මෙහෙම බැලුවත් මහත්තයා සාමාන්‍ය මේ සියලු වියදම් අලලා බලනකොට මේ පුංචි දරුවන්ට දවසකට වියදම සාමාන්‍ය රුපියල් 30000කට 35000කට ආසන්න මුදලක් යනවා සාමාන්‍ය වියදම දානේ සකස් කරගන්නත් එක්ක. ඇත්තටම කොවිඩ් කාලේ කියන්නේ හරි හරිම නරකම කාල පරිච්ඡේදයක් අපිට ආපු. මොකද අපිට මේ ඉඩමේ පොල් නැ කඩන්න. ඒ වගේම තමයි කුඹුරු වරව මෙවනේ අපේ පුංචි හේනක් තියෙනවා. මම ඔබතුමාව හේනට දැන් එක්කරාන යනවා හේන පෙන්වන්න. මම කලේ මහත්තයා වට්ටක්කා කැකිරි වම්බටු මේ නයි මිරිස් මාළු මිරිස් තව මිරිස් වගේ භෝග බගා කරලා ඒවත් අපි ඒවත් යම් ප්‍රමාණයක් අපි එළියට අලෙවි කරලා අපිත් ඒක යොදාගෙන තියෙනවා. ඒ වගේම තමයි මම ණයට ගනුදෙනු කරන අපේ කඩයක් තියෙනවා. ඒ කඩෙන් තමයි මම හාල් ටික අරගන්නේ. ඊට අමතරව මම දන්නා දායක කාර්කාදීන්ට මම මට අඩුපාඩුයි කියලා තීපත් කළාම ඇත්ත වශයෙන්ම මට හාල් 3 5 ඒ වාගේ වියලි සලාක ද්‍රව්‍යයන් ගෙනලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි මම මගේ උත්සාහයෙන් අපේ මේ දායක කාර්කාදීන්ට කියලා වී බුසල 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 අරගෙන මම එහෙමත් මේ මොකද ලායකයෙකුට දානේ දෙන්න එන්න තියා තමන්ට පෙට්‍රල් ඩීසල් ටික ගහ ගන්න බැරි මේ මේ යුගයක තමයි අපි හිටියේ. ඉතින් පරිම අවදානමකින් තමයි දැන් අද මේ වර්තමාන තත්ත්වයට චුට්ටක් හරි එළියට බහැලා ඔබතුමාලා වැනි පිරිසක් ගෙන්නලා අපිට ධන පුදන මේ දායක පිරිසක් මත සම්බන්ධ කරගන්න පුළුවන් වේද කියලා මම මේ අදිස්ථානයකට ආවිහිමයි. අනිත් එක අපේ සොමන දැන් ඔබ වහන්සේ කිව්ව හේනේ ප්‍රශ්නේ කතාවත් එක්ක මේ කෙනෙක්ට තරගයක් ගේන බැද්ද විනය පිටකය අනුව භික්ෂූන් වහන්සේලා වගා කිරීම හෝ වගා කරවීම විනය විරෝධී කියලා. එහෙමයි. ඇත්ත වශයෙන්ම සියල්ලම බුදු දහමට අනුව අපි හිතන්න ගියොත් අපිට මේකේ කරන්න කිසිම දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. මගේ මහත්තයා කියන්නේ මේ මගේ දායක මේ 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 100කට ඛණ්ඩ දෙන්න කියලා මගේ දායක දායිකාවන්ට හැමදෑම මට කරදර කරන්න බෑ. එහෙමයි. හැබැයි අපිටත් පුළුවන් නම් යම් උත්සාහයක් යෙදෙන්න අපේ ඉන්දික මහත්තයා මම බැලුවෙම පුංචි හාමුදුරුවෝ එක්ක සෙනසුරාදා ඉදලා අපි හේනේ වැඩ කරනවා. ඊට අමතරව වෙන පිරිසක් කුලියට යොදාගෙන අපි කටයුතු කරනවා. පුංචි හාමුදුරුවන්ට මහත්තයා අවුරුදු 25 30 වෙද්දී සීනි. එහෙමයි. සීනි. ඒ ඒ මොකද වළඳනවා නිදා ගන්නවා. පාඩම් කරනවා මනස වෙහෙසනවා කය වෙහෙසන්නේ. කය වෙහෙසන්නේ. එහෙමයි. මහත්තයා
මේ තුල තියෙන එක භාවනාවක්. එහෙමයි. මේ තුල තියෙන සුතන්ත මහත්ය භාවනාවක්. ඔව්. ඒ භාවනාව තමයි තනකොළ ගහ පළතුරු එළවලු ගහ වටේ තියෙන තනකොළ ටික අරකේ මුල් වලට හානි නොවෙන්න ගැලවීමත් භාවනාවක්. හිත එක්තැන් කර ගැනීම. නැත්තම් කලබලෙන් ගැලුවොත් එහෙම පැල ටිකත් ඔක්කොම විනාශ වෙලා යනවා. ඉතින් සුසන්ත මේ අපේ මේ ඉන්දික මහත්තයා මගේ මූලිකතම අදිෂ්ඨානය තමයි මේ විනය විනය පිටකයේ පවතිනු ලබන මේ විනය ශික්ෂාවන් එසැණින් ආරක්ෂා කරන්න මේ අපි 100%. හැබැයි අපි හැමෝටම දැන් ඔය විනය රකින්නවා කියන ආරණ්‍යක හැමඳුරවරු මේ මුදල් ගනුදෙනු කරන්න පුළුවන් හෑන්ඩ් ස්මාර්ට්ෆෝන් පාවිච්චි කරනවා. Apple phone පාවිච්චි කරනවා. Credit card පාවිච්චි කරනවා. සාමාන්‍ය ගමේ හාමුදුරුව කෙනෙක් Tamanට මේ ජීවත් වෙන්නේ දැන් ඔය අම්පාර පැත්තේ එහෙම හාමුදුරුව ඉන්නවා මඤ්ඤොක්ක පැලයක් පවාගෙන මඤ්ඤොක්ක පැලයක් ගලවලා මේ වළඳලා ජීවත් වෙන ස්වාමීන් වහන්සේලා ඉන්නවා ලංකාවේ. එහෙම සාසන රකින්න හාමුදුරුව ඉන්නවා. ගොඩක් අය දකින්නේ නැතුණා. මේ එහෙම කෙනෙක්ව එහෙන කුමුරක් අවුවොත් එහෙම එනවා විනය පිටකේ උස්සගෙන. ඔබතුමා කියන කාරියටම හරි. ඒ කියන්නේ අපි ඒ කියන්නේ අපි හැමදාම මගේ මහත්තයා අනුන් දෙන දානේ දානයක්. හැබැයි ඒ දානේ යම් ප්‍රමාණයකට තමයි හැමදාම දෙන්න පුළුවන්. එතනින් මෙහා ලොකු මේ වාගේ වපසරියකට අපි ඒ කටයුතු කරනවා නම් සාමාන්‍ය මිනිසුන්ට දරා ගන්න අමාරුයි. අපේ දායක කාරකාදීන් ලබා දෙන දානෙට අපිත් යම් සම්මාදමක් කිරීමේ අදිෂ්ඨානයෙන් තමයි අපි හේනක් කොටලා කුඹුරක් කරලා මහත්තයා අපි ජීවත් වෙන්න භික්ෂුවක් හැටියට අපිත් සාමාන්‍ය ගිහි සමාජයටත් ආදර්ශයක් වෙන්න ඕනේ. හොඳ උදැල්ලක් අරගෙන හොඳ කැත්තක් අරගෙන කොහොමද කැත්තෙන් කොට මේ මහත්තයා අපිත් මේ අත්වල කරගැට ඈ ඉතින් මේ වටාපතාල්ලලා මේ බඩ කියලාම නෙවෙයි මේ කරගැට ඇවිල්ලා තියෙන්නේ. ඒ අපේ දායක කාරකාදීන්ටත් අපිත් ශක්තියක් වෙලා තමයි පුංචි හාමුදුරු ටික රැකගන්නයි මේ කටයුත්ත කරන්නේ. එහෙමයි. ඔව්. අපේ ස්වාමීන් වහන්සේ මං හිතන්නේ මේ මොකද මේ සමාජයේ අවධිකරණයේ කතිකාවත හරි වැදගත්. මොකද මේ ගොඩක් වෙලාවට ඔය ආරණ්‍යක ස්වාමීන් වහන්සේ හැමෝම නෙමෙයි ග්‍රාමවාසී ස්වාමීන් වහන්සේලාට වඩා වැඩි වැලියු එකක් ගන්න ඒවා අසපුල ආරණ්‍ය දින කටේ විනය පෙන්නලානේ. එහෙමයි. ඒ විනය ව්‍යාජ විනයක් අපි ඒක අපි වෙනම කතා කරන්න ඕන එකක්. ඊළඟට ඉතා වැදගත් කාරණයක් දැන් මේ දරුවන් සම්බන්ධයෙන් අපි හඳුන්වන්නේ දැන් ලෝකේ මේ දරුවන් සම්බන්ධව කටයුතු කිරීම දරුවන් සම්බන්ධව දරුවන්ගේ පෞරුෂය වර්ධනය කිරීම අධ්‍යාපන හැකියාව වර්ධනය කිරීම සම්බන්ධ ලෝකේ බටහිර රටවල එක විද්‍යාත්මක විෂයක් විශේෂම අධ්‍යාපන මනෝවිද්‍යාව ළමා මනෝවිද්‍යාව පදනම් කරගත්තු විෂයන මොකද ලංකාවේ ඉන්න ගොඩාක් මේ ගොන් හාමුදුරුවෝ සහ සමාජෙදී වචන පාවිච්චි කරලා ගොන් දෙමව්පියෝ හිතන් ඉන්නවා මේ ළමයි කියන්නේ පුංචි මිනිස්සු කියලා. හරිද? ළමයි කියන්නේ පුංචි මිනිස්සු කියලා. ළමයි කියන්නේ පුංචි මිනිස්සු නෙමෙයි. පොඩි මිනිහෙක් නෙමෙයි ළමයා කියලා. එතකොට දැන් අර මම ඔබවහන්සේගෙන් ආපු ගමනුත් ඇහුවේ දැන් මේ දරුවන්ට කියන්නේ මේ දැන් තමයි ලංකාවේ වලල් පාව මේ කායික මානසික පීඩා වෙනවානේ. දැන් මම අර ඇහුවේ ඔබවහන්සේගෙන් මේ දරුවන්ට යම් කායික දඬුවම් කරනවාද කියලා. ඔබවහන්සේ කිව්වේ සමහර අවස්ථාවල කායික දඬුවම් වෙන අවස්ථා තියෙනවා කියලා. එහෙමයි. දැන් මම ඔබවහන්සේ යෝජනා කරේ ඇත්තටම අධ්‍යාපන මනෝවිද්‍යාව අනුව මොනම හේතුවක් නිසා හෝ ළමයින්ට කායික දඬුවම් කිරීම වැරදි. ඒක භික්ෂුවක් කරත් ඒක ගිහියෙක් කරත් ඒක අම්මා තාත්තා කරත් ඒක ගොන් ඒක ලෝක දිනුන රටවල කරන්නේ නැහැ. හැබැයි ලෝක දිනුන රටවල මෙහෙ වගේ හොරු තක්කඩි සල්ලාලයෝ අපතේව හාල්පාරු උපදින්නෙත් බිහි වෙන්නෙත් නැහැ. ඒ කියන්නේ පින්ලන්තේ වගේ රටවල අපි හඳුන්නේ ඒක වෙන අධ්‍යාපනයක්. ඉතින් මම ඔබන්සලට යෝජනා කරේ අර කායික දනුව වෙනුවට වෙන මනෝවිද්‍යාත්මක උපක්‍රම පාවිච්චි කරනවා ඉතාල වඩනවා කියලා ඒ අවස්ථාවල. ඉතින් ඔබන්සක පිටාම නිහතමානිය පිළිගත්තා. ඔබන්සල මං ඉස්සුදිවන්තනේ සම්බන්ධව. ඔබන්ස මොකද හිතන්නේ මේ දරුවෝ මේ ගෙවල් වල ඉඳද්ද? ඔව් අර අපේ මේ වැලි දඬුවම් කියලා තියෙනවා. ඔව් ඒක අපි හැමෝම කිසිම කායික හිංසනයක් නැහැ. ඒකේ තියෙන පරිසරයටත් යහපතක් වෙන ළමයාට මානසික අභ්‍යාසයක් ওই වැලි දඬුවම මේ සාමනීර ස්වාමීන් වහන්සේලා තියෙනවා. ඉතින් අපි ඒවා ඇත්තටම ඒ කියන්නේ තමන්ගේ අපි කොටසක් බාර දීලා තියෙනවා මේ අමදින්න. ඔව්. ඒ කියන්නේ ඒ අමදින වෙලාවේ ඒ මලුපෙත්මන් අමදින වෙලාවේ තමන් පුංචි කාලේ ඒක සමහර විට පුංචි කොටසයි තියෙන්නේ. ඒකේ මගහැරියොත් අපි බොහෝ දුරට ඒක නැවත වරක් ඒ වත යාලා කරන්න ඕනේ. එහෙමයි. නමුත් අර මහා ඔය පැන්සලකින් යන ගත්තාම ඉතින් ඒ වාගේ ඔය මකන කෑල්ලකට පුංචි මේ රණ්ඩුවක් නේ. ඒවට අපි ඇත්තටම මේ කියන්නේ මම මේ වේවැල කියන ඒක මේ දැන් සාමාන්‍ය දඬුවම් කරන්න මෙවලන් හැටියට දීලා තියෙන වේවැල් කෝටු නාරන්තියමලා තියෙති. ඒ කියන්නේ පුංචි පාරක් ගැහුවත් ටිකක් රිදෙනවා මේක. හැබැයි ඒක ලොකු රිද්දවීමකටම යන්න නෙමෙයි. නමුත් අර වාගේ ලොකු ව්‍යාජ මානසික මට්ටමකින් විකෘති මානසික මට්ටමකින් පුංචි කෙනෙක් හැදීගෙන එනකොට ඒ මානසික මට්ටම බිඳින්න යම්
මෙවලමක් අපි පාදක කරගත යුතුයි. එහෙමයි. ඉතින් ඒ තැනේදී මම බොහෝම කරුණාවෙන් ඔබතුමා කිව්ව දේ බම් මම පිළිගත්තා. එහෙමයි. ඒ වගේම තමයි අපි මේ මේ එතනදී ඔබ වහන්සේ දැන් ඔය කියන ඔය දැන් ඉඳ හිට ගහනවා කියන මොකක් හරි හික්ම වීමකට ගහනවා කියන ඒකත් ඒකට මම එකඟ නෑ නමුත් ඒ වේල්පාර හැරෙන්න වෙනත් කිසිදු කායික මානසික මේ හිංසනයකට මේ දරුවන් ලක් නොවන බව ඔබ වහන්සේට සහතිකයක් දෙන්න පුළුවන්ද මෙතන එහෙම කිසිම ගැටලුවක් නෑ මොකද මම 2000 තමයි මේ කටයුතු ආරම්භ කරන්නේ මගේ මෙතන දැනට මේ මේ ස්ටාෆ් ඒ කියන්නේ කාර්ය මණ්ඩලයක් එක්ක තමයි මේ කටයුතු කරගෙන යන්නේ එහෙමයි හැම වෙලාවෙම අපි පුරුදු කරලා තියෙනවා අන්‍යයන්ට ගරු කරන්න. එහෙමයි. වැඩිහිටියන්ට ගරු කරන්න. ලොකු පොඩි හාමුදුරු කෙනෙකුට පුංචි හාමුදුරු කෙනෙක් ආදරෙන් තමන්ගේ මල්ලි කෙනෙක් හා සමාන බලාගන්නේ කොහොමද? ඔබතුමා කියන්නේ මේ පුංචි හාමුදුරුවරු මේ පුංචි කාලේ වුණත් මේ නාවන්න වෙන කවුරුත් අපි කුලියට අරන් නැහැ. එහෙමයි. ලොකු පොඩි හාමුදුරුවෙක් එක්කරාන ගිහලා එයාගේ සිවුර හොදලා දීලා එහෙමයි. එයාගේ සිවුර වේලෙන්න දාලා සබන් ටික ගාලා කුණු ටික අතුල්ලලා නාවලා ගෙනැල්ලා තමන්ගේ කාමරෙන් තියන්න තරම් බොහෝම නිහතමානී අනිකාට ගරු කරන මේ අන්තිම විනාඩිය කිව්වා අපි හැමෝනේ. ඒතකොට ඒ කියන්නේ මේ ස්වාමීන් වහන්සේලා තුල එකිනෙකා කෙරෙහි අර බුදුරජාණන් වහන්සේ කියන්නේ අනුරුද්ධ හාමුදුරනේ මේ චූලගෝසිංහ හරි මහගෝසිංහ හරි අර අන්‍යමන්නේ පිය චක්කු. ඒ කියන්නේ මේ කීරෝධ කීබූත වතුරයි කිරි වගේ අපි හැමෝම එක සංඥාවෙන් ඉන්නවා කියලා. ඔව්. ඒ පුහුණුව දෙන. අපිට මෙතනට එන්න. මේ ස්ථානට එන්න. මෙතන අපිට කිව්වේ. ඔව්. කවුද? ඇත්තටම මේ අවස්ථාව ඔබතුමාලාට සිහිපත් කරලා තියෙන මාගේ මේ පුදබිමේ මාසයක් පාසා දානේ පූජා කරන අපේ ඕස්ට්‍රේලියාවේ දිලාන් වික්‍රමසිංහ සුපින්බර මැතිතුමා. ඉතින් බොහොම පින් දෙනවා. ඔය එතුමාට ඇත්තටම එතුමාගේ නම මට ලැබිලා තිබුණේ නෑ මේ ප්‍රෝග්‍රෑම් එක කරනකම්. එතුමාට බොහොම පුණ්‍ය අනුමෝදනා කරනවා. ඒ වගේම අපි හැමෝටම මේ අන්තිම විනාඩිය දහනවා. දැන් ගොඩාක් විදේශගත ශ්‍රී ලාංකිකයෝ බලනවා මේ අපි කියන්නේ මහමෙ උනාලා කෙනෙක් කැමති නම් දෙන්න. අපි කොහෙටවත් දෙන්න එපා කියන්නේ නැහැ. උමන්දාවට කෝටි 50ක් කැමති නම් දෙන්න. අපි දෙන්න එපා කියන්නේ. හැබැයි ඒ අතරේ පුළුවන් නම් ඔය අතරේ පොඩි උදව්වක් හරි මේ වගේ තැනකටත් කරන්න. හිතනවා නම් ඔබවහන්සේ මොකද්ද ඔබවහන්සේට ඉල්ලීමක් හැටි මේ විශේෂ විදේශගත ශ්‍රී ලාංකිකයෝ ගොඩක් ඉන්නවා අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ. මම බොහොම පින්දීමෙන් තීපත් කරන්නේ අපි ගාව ලොකු බලාපොරොත්තු නැහැ. මේ අපි එන පාරේ උනත් තවම කැලේ තියෙන්නේ අලි මේ තවමත් අලි ගැවසෙන කැලෑවක් මැද අපි මේ ඉන්නේ. මම ඉල්ලන්නේ මේ පුංචි හාමුදුරුවන්ට ඉඳගන්න කාමරයකට මේසයක් පුටුවක් ඇඳක් නැහැ. හැඳුන් රැක් එකක් නැහැ. ඒ වගේම තමා දැනට අපි වැඩ ඉන්න අපේ නේවාසිකාගාර හරිම දුර්වල තත්ත්වයේ තියෙන්නේ. අපිට ප්‍රතිසංස්කරණය කරගන්නට යම් දායකත්වයක් ලැබලා දුන්නොත් ඒක වටිනවා. ඒ වගේම තමා අපි ඉන්දික මැතිතුමා තීපත් කළ පරිදි අපේ මේ නූතන තාක්ෂණික මේ කාමරයක් අපි හදාගන්න මගේ අදිස්ථානයත් පරිගණකයක්. ඒ වගේම තමයි මේ පුංචි ස්වාමින් වහන්සේලාගේ ඇත්තටම ගෙවල් තියෙනවා මේ ගෙවල් සමහර විට ඉන්දික මහත්තයා තහඩුවත් නැ පොල්ලතු දිනලා වේයෝ කාලා අපිට තහඩුවක් ගහගන්න හරි මේ පුංචි ස්වාමින් වහන්සේ නමක් සාසනේ මේ මගේ බුදුහාමුදුරුව වෙනුවෙන් මේ ඇවිල්ලා ඉන්නේ මේ තමයි සාසනේ අනාගතේ මං අපවත් වුණාට පස්සේ සාසනේ අපවත් වෙන්න බෑ සාසනේ අනාගතේ තියෙන්නේ මේ ජීවිත තුලයි ඒක ආරක්ෂා කරගන්න අපිට හැකි පමණින් ඔබ මෙතෙන්ට ඇවිල්ලා බලන්න ඉස්සරලම ඔබ මෙතෙන්ට ඇවිල්ලා බලලා ඔබට තේරෙන යම් අවබෝධයක් තිබෙනවා නම් ඒ තේරෙන අවබෝධය සමග අපි එක කටයුතු කරන්න කියලා බොහොම කරුණාවෙන් ඉල්ලනවා ඒ වගේම හැකිනම් පමණක් මේ පුංචි හාමුදුරුවන්ට දෙන්න මොනවා ඔය භෞතික සම්පත් ගොඩ නැගිලි නැතත් කමන්නේ දම් පිටක් පුද දෙන්න පුළුවන් නම් කුසගින්න එක දවසක් නොතියා තියන්න පුළුවන් ඒක මට හොඳට මගේ නෙද්දෙකට මගේ මනසට හොඳ සැනසීම්දායක අවස්ථාවක් ඔබගෙන් දම් පිටක් පුද දෙන දායක පිරිසක් මට ලැබේවායි කියලා මම බොහොම කරුණාවෙන් ඉල්ලන්නේ අපේ ඉන්දික මහත්තයාට බොහෝම සඳ මහත්තයා අවසානයක් වශයෙන් චූටි දෙයක් කියලා වැඩසටහන ඉවර කරන්න දැන් අපිට ඕන නම් මෙතන හාමුදුරු පොඩි ස්වාමීන් වහන්සේලා දෙතුන් දිනක් අරගෙන උන්වහන්සේලා කොහොමද මෙතෙන්ට ආවේ ගෙදර විස්තර කියලා සඳ මහත්තයා අපිට ඕන නම් උන්වහන්සේලාගේ පෞද්ගලිකත්වයේ අවශ්‍යල ඒකෙත් වීඩියෝ කැල්ලක් කපලා දාලා views කරන්න පුළුවන්. එහෙමයි. හැබැයි අපි මේ third class වැඩේ 2:50 වැඩේ කරන්න ලෑස්ති නැහැ. මගේ සඳ මහත්තයා එකඟ වෙයි. මේ පොඩි හාමුදුරුගේ අරගෙන ඔබ වහන්සේගේ ඔව් ඒ නිසා අපි මේ 2:50 වැඩේ third class වැඩේ කරන්න ලෑස්ති නැහැ. අද අපි මේක වැඩ පරිගත කරන්නේ ජනවාරි පළවෙනිදා උදේ 6:00 අපි එනකොට කොළඹ. ඉතින්
ඒවගේම මම මේ අපේ පොඩි ස්වාමීන් වහන්සේලාගෙන් සමාව ඉල්ලනවා මෙච්චර වෙලාවක් ඔබ වහන්සේලා මෙතන පසුබිමේ රඳව ගන්න සිද්ධ වෙච්ච එක ගැන මොකද අපි පෞද්ගලිකව දන්නවා අපිට ඒ කාලේ ඉස්කෝලේ රැස්වීමක පැයක් එකට එක දිගට ඉන්න හිටියොත් අපිට ඇති වෙන මනෝභාවය මාද මොකද මේ දරුවෝනේ ඇත්තටම එක පැත්තකින් අපි එක පැත්තකින් මේ දරුවන් මේ විදිහට රඳවා ගැනීමත් ඇත්තටම හරිද කියලා මට ප්‍රශ්නයක් තියෙනවා ඒකයි මම උන්වහන්සේගෙන් සමාව ඉල්ලනවා අපිට මේ වැඩසටහන වෙනුවෙන් ඔබ වහන්සේලා මේ විදිහට එතකොට මම අපි විශ්වාස කරනවා මේ ඔබ වහන්සේ ඊටාම යහපත් සත්භාවයෙන් යහපත් කටයුත්තක් කරනවා කියලා. ඉතින් විදේශගතව ඉන්න අපේ ශ්‍රී ලාංකිකයන්ගෙන් අපි ඉල්ලීමක් කරනවා ඔබට හිතෙනවා නම් මේ වගේ තැනකට උදව් කරන එක හොඳයි කියලා. ඒකේ යම් ප්‍රතිඵලයක් ලැබෙයි කියලා ඔබට පුළුවන් මට්ටමින් උදව්වක් උපකාරයක් සහයෝගයක් දක්වන්න කියලා බොහොම ගෞරවයෙන් කාරුණිකව ඉල්ලීමක් කරනවා. මේ ඒක මම හිතනවා සම්බුද්ධ ශාසනයට විතරක් නෙමෙයි මේ පුංචි දරුවෙකුට ඒ මනුෂ්‍ය වර්ගයාට කරන මේ මං හිතන්නේ මෙහෙවරක් කියලා මං හිතන්නේ මේ කටයුත්ත අඛණ්ඩව කරගෙන යාම වෙනුවෙන් සහ මේ යුතුකම කියන්නේ මේ සේවය කිරීම මිනිසාට සේවය කිරීම තව කෙනෙක් සේවය කිරීම තමයි බුද්ධ පූජාව කියලා බෝධි මේ ශාන්ති උපාද හැමදෙර කිව්වේ විනයට වඩා තව කෙනෙක්ගේ යහපතට සේවය කිරීම ශ්‍රේෂ්ඨයි කියලා හිතන එක ගැන ඔබ හසර අපි নমස්කාර පූර්වක ස්තුතියන් දෙනවා බොහොම පිං අපි හැමදෙරනේ අද වැඩට සම්බන්ධ වුණාට තෙරුවන් සරණ. අයිබෝන් කිව්වා. දැන් අපි ආවේ අර ඉස්සලා කිව්වනේ අපේ සත්‍ය විලවිල් ටී චැනල් එක බලන මගේ ප්‍රේක්ෂක ප්‍රේක්ෂකාවියන්ට මම ඉස්සලා දැනුම් දීමක් කරා අර අපේ සුවන්වංශෙත් එක්ක මඩත් පිරිවෙනේ අපේ සුවන්වංශෙත් එක්ක අපි කතා කරා අඩුපාඩුකම් ගැන පන්සලේ. දැන් ඒ සුවන්වංශේ කරන මෙහෙය අපේ සුවන්වංශේට ආණ්ඩුවේ අනුග්‍රහය නැහැ. හමුදාව පොලිසියේ නැහැ. එහෙම නිකං කරන කට්ටිය නැහැ. මේ මම දැන් ඉනිමත්ත හොයලා බැලුවහම. හැබැයි මේ ස්වයං වාසය කරන ගොවිතැන ගැන අපි බලමුකෝ. දැන් අපිට ආරංචි වෙනවානේ දැන් අපි බලනවා දැකලා තියෙනවා මාකටින් වෙනවා ඒ වගේ වැඩකට කොටස් තියෙනවා. සාමාන්‍ය මාධ්‍ය තුල විවිධාකාර ගොවිතැන් මතිනවනේ ඉනිමත්ත. හැබැයි මේක අපේ ස්වයං වාසයෙන් අහමු. ස්වයං වාසයේ මේ අක්කර කීයක මේවා දාලා තිනවද මේ තියෙන්නේ මොනවද මොකද්ද වෙන්නේ කියන එක ඇත්තටම අපි හාමුදුරනේ අවසරයි ඇත්තටම හදවතින්ම මේ කියන්නේ අක්කර කීයක් තියෙනවද මෙතන සම්පූර්ණයෙන් මේ භූමි වගාවේ අක්කර 15ක් තියෙනවා ඒ අක්කර 15 මේ තමා දැනට වගා කරගෙන යන්නේ අපි මේ ඉන්න කොටසේ තියෙන්නේ මේ වට්ටක්කා වට්ටක්කා මේ යායම අක්කර 2.5ක් වට්ටක්කා තියෙනවා ඇත්තටම තව වට්ටක්කා අපිට අස්වැන්න ගන්න තව මාස දෙකක් යනවා මේ වට්ටක්කා අස්වැන්න ගන්න මේ වන විට මල් ඇවිල්ලා දැන් සාමාන්‍ය පොඩි ගෙඩි හට අරගෙන තියෙන්නේ
ඇත්තටම මේ සඳහා අපි යොදාගන්නේ මේ කාබනික පොහොර තමයි. බැරිම අවස්ථාවක් වුණොත් තමයි මේ අපි කෘමිනාශක භාවිතා කරන්නේ. එහෙමයි. පොහොර හැටියට නම් බොහෝ දුරට අපි භාවිතා කරන්නේ මේ දියර පොහොර වර්ගම තමයි. අපි හඳුන එතකොට දැන් මේ ඉනිමත් එකට මම ඉන්නේ ඉනිමත් කර 15ක් වගේ තියෙන ඉඩමක අක්කර 30ක තියෙන අපි දෙකහමාරක වට්ටක්කා. එතකොට ඒ අස්සේ පොල් පැල තියෙනවා. එහෙමයි. වැඩ කරන සේවක මහත්මාත්මෙත් ඉන්නවා. ඉන්නවා. එතකොට මේ සොයනස් දැන් එයාට පඩියක් ගෙවනවද කොහොමද නිකම්ද කරන්නේ? නෑ, ඇත්තටම මෙයාලට අපිට රජයෙන් ආමියක හෝ සිවිල් ආරක්ෂක බලකායේ එහෙම අපිට උදව් කරන්න කවුරුවත් නැහැ. මේ ඉන්න අය ඉන්නේ අපි එයාලට සාමාන්‍ය ජීවනෝපාය වැටුපක් ගෙවලා ඒ අය ස්ථිරසාරවම මෙතන, ඒ කියන්නේ මේ මේ කැලේ සුද්ධ කරන තැනේ ඉඳලා පළ නෙලලා වගා ඉවර වෙනකම් එයාලා ස්ථිරවම මෙතන වැඩ. දැනට මං ගාව 32ක් වැඩ කරනවා. දැන් අනිකුත් තැන්වල නම් අපේ මේ ඉදිමත්යක්. අනිත් තැන්වල නම් වැඩ කරන සුවයින් වහන්සේලානේ. ඔව්. දැන් අපි ඔව් ඔව් ඔව්. මේ මොකද්ද ඔබතුමාගේ මතය? දැන් මොකද්ද මෙතන සුවයින් වහන්සේගේ? ආද සොමනසේ මේ අර කෙනෙක්ට සුපුරුදු පරිදි අර විනය ප්‍රශ්න කියන්න පුළුවන් ඕන්න. මේ මොනවාද පොළොවේ කැණීම, කැනවීම, පාචිත්‍යය, ඉතින් අපතක් නම් අපත දසා ගන්න පුළුවන් ඕන්න. එහෙමයි එහෙමයි. ඇත්තටම අපි ඉන්දික මහත්තයා, අපි මේ සුතන්ත මහත්තයා මේ නිමාඩු දවස්වල මගේ පොඩි හාමුදුරුවොත් එක්ක ඇවිල්ලා මේ වගාවේ, ඒ කියන්නේ වගාවේ සරුභාවය වෙනුවෙන් අපිත් මෙතන වැඩ කරනවා. පුංචි හාමුදුරුවොත් වැඩ කරනවා. මේක කරන්නේ වහන්සේ වහන්සේ පිරිවනේ පැවැත්ම සඳහා තමයි මේ කරන්නේ. පැවැත්ම සඳහා තමයි මේ වැඩ කරන්නේ. ඊට අමතරව මොනවා හරි අතිරික්ත භෝගයක් තිබුණොත් අපි ඒක අලෙවි කරලා අපි දානේ සඳහා යොදා ගන්නවා අපේ පරිභෝජනයේ පිණිස. අපි ඉතින් මෙහෙම ගැතියන තමයි කේනකොට කිව්වා සිදුවත් කුමරු මේ රජමාලිකාවේ සක්විතිකම ඇතෑරලා වහම මේ යාට අතින වගා කරන්න තිබ්බනේ. ඇයි මේ චීවර දාගෙන ස්වාමීන් වහන්සේලා වගා කරන්නේ? මේක නිකන් මේ මාකටින් එකක් කියලානේ හැමතැනම කියලා. එහෙම කියන්න පුළුවන් නේ? ඔව් එහෙම කියන්න පුළුවන් කෙනෙක් ඕන. හැබැයි මෙතන සිද්ධ වෙන්නේ මෙතන දැන් අපේ හාමුදුරුවන්ගේ වැඩේ ඊට ටිකක් වෙනස් මං හිතන්නේ. මේක මේ يعني සංචාරක ආකර්ෂණ ඉලක්ක කරගෙන හෝ කාටවත් ප්‍රදර්ශනය කරන්න නෙමෙයි මේක. ඇත්තටම මේ කුසගින්න වෙන්නේ. එතකොට අපි හමුද මේ කට්ටියක් කඩනවද? නැහැ, එහෙම මොකවත් නැහැ. ඇත්තටම ওই නානාවිද මීඩියා උලින් මාධ්‍ය තුලින් ඒ සම්දර්ශන දැමීම නෙමෙයි අපේ ඒකායන පරමාර්ථය තියෙන්නේ. මේ ගහකොළ හදන්නේම අපේ කුසගින්න නිවා ගන්න. මේ ප්‍රදේශයේ අහිංසක මිනිසුන්ගේ දුප්පත්කම, දුෂ්කරභාවය, විරැකියාව මේ වෙලාවේ රැකී රක්ෂාවක් දෙන්නේ නැහැ. ඉන්දික මහත්තයා කුලී වැඩක් දෙන්නේ නැහැ මිනිස්සේ. ඒ කියන්නේ කුලී වැඩක් දෙන්නේ මේ මිනිසුන්ගේ තතේ සල්ලි නැහැ. හැබැයි මම කෙසේ නමුත් මේ කටයුතු ටික ඉතාමත් හොඳින් මේ අය මට උදව් කරන සමහර සතිවල පඩි ගෙවන්න නැහැ මට. සමහරට සති දෙකේ තුනේ, ඒ කියන්නේ මටත් කොහෙන් හරි සල්ලියක් හම්බ වෙන්න එපානේ. මොකක් හරි මේ කො දායකයෙක් හරි කතා කරලා මේ අපේ යන්නේ මේක යොදා ගන්න ඕනේ අපේ හඳුරුංගුවේ මේ දානේ හදන මේ ඉඩමේ ප්‍රයෝජනෙට කියලා. එහෙම නැහැ. අපි හැමෝම සමා වෙන්න. මොකද පොල්පැලේ බෝතලයක් එල්ලලා තියෙන්නේ මොකක් සඳහා කුමක්ද එහෙම කරන්නේ? ඇත්තටම ඒ සතා මේ කියන්නේ ඒ තුලින් මේ එතන තියෙන්නේ මේ ඉල් මැස්සා කියන රෝගේ වට්ටක් ආවුලට සහ වම්බටු මේ වැටකුළු කරවිල හැම එකටම ඉල් මැස්සා විදපු ගමන් ඒ කරල විනාශ වෙලා යනවා. ඒ කියන්නේ කහපාට වෙලා දිය වෙලා වගේ වැක්කිරෙනවා. මේ තියෙන්නේ මේකේ පුංචි උගුලක් තියෙන්නේ මේකට එකතු වෙන සතා ඒ එතන ඒ සතාගේ මේ පුංචි මේ ඇලීමක් තියෙන්නේ. ඒ ඇලීම තුල ඇත්තටම සතා විනාශ වෙන්නේ නැහැ. නමුත් අපිට පුළුවන් ඕනේ මේක අරගෙන ගිහිල්ලා එළියට අරන් ගිහිල්ලා ගසා දාපු ගමන් මේ බේරලා අරින්නත් පුළුවන්. ඉතින් ඒ සතා අපි විනාශ නොකොට මේ සතා එතන ෆෙරමෝන් උගුල් කියන්නේ කියන වර්ගයනේ. ඒ කියන්නේ වගාවත් බේරගෙන සතාවත් බේරගෙන සතාත් පැත්තකට තියලා තියෙනවා. නමුත් එයාට ඒ කෑමත් ඒකෙම තියෙනවා ගෑවිලා. ඔව්, අපේ හැමදෙරේ දැන් අපි මෙතනට ඊගාවට ආවේ. මෙතන තියෙනවා කරවිල, කෙසෙල්, වණ්ඩක්කා. දැන් මේක අපි හමුදුන් මෙතන කොහොමද මේ සිද්ධ වෙන්නේ මට? ඔව්, ඇත්තටම මේ අපි ඉන්නේ දැන් මේ මෑකරල් කෑල්ලේ. මේ මෑකරල් කෑල්ල දැන් ඇත්තටම මේ වන විට අපිට එක තෝයක් කඩන්න පුළුවන් විදිහට මෑකරල් මේ කියන්නේ කරල් හැදීගෙන එනවා. ඔව්. ඔව්. අර පැත්තේ මෑකරල් කඩනවා. ඉතින් මේ ඉන්නේ මේ මෑකරල් කෑල්ල එහෙම බාර දීලා ඉන්න මේ
Meka api yattana kaabanika pohora yodala tiyenne berima tana beera ganna me me kola panuwa godak kanna gattot ehema api ekata attaram kruminaasikayak apita yodanna wenawa ekat bohoma alpa wasen tama yodanne etoṭa me oba dakinne ape wathura paddathiya jala paddathiya ude indala hawas wenakam me mulu pradeseema hawas wenakam temenawa hetuwa me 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 kaalaya wæhi kaalayak neme වැහි කාලයක් නොවන නිසාවෙන් ඔව් වියලි කලාපේ අනිතක මේ පොළව ඉක්මනටම තෙත් වෙනවා ඉක්මනටම වේලෙනවා ඉතින් ඒක නිසා මේ බොහොම මේ මේ මුළු ඒරියා එකේම ටැප් ලයින් දාලා දැන් මේ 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 දිගටම තියනේ අපි හමුදුව මේ බණ්ඩක් මේ දිගටම තියනවා බණ්ඩක්ක 2500ක් තියනවා මේ පැල මේ හමුදුව දැන් අපි අතන බණ්ඩක දැක්කා කෙසෙල් දැක්කා ඒ වගේ ඒ වගාව වට්ටක් අක්කර දෙකහ දෙහික දෙකහම අක දාලා තිනා දැන් මෙතන තියෙන කරවිල කරවිල ඇත්තටම මෙතන මේ කරවිල ඔක්කොම මේ පැලලි ගහලා මැහි ගහලා ඔක්කොම සූදානම් කරලා තියෙන්නේ මේ කරවිල සම්පූර්ණයෙන් මේ භූමියේ තියෙන වැල් 2500ක් ඔව් එතකොට මේ කරවිල වැල් 2500ක් තියෙනවා කරවිල වැල් 2500 බලා ගන්න මේ අම්මා තමයි මේ ඉන්නේ මේ ඒ කියන්නේ කරවිල ගහේ මොනවද තියෙන රෝග ඊට පස්සේ මල් පල හැදෙනවද මුල මොනවා හරි මේ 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 දුර්වලභාවයන් තියෙනවද පොහොර ටික දාගෙන සියලු කටයුතු බාරව ඉන්නේ මෙයා කලට වෙලාවට වැඩි සියල්ල වතුර ටික නැත්තම් වතුර ටික පාව දාන්න දැන් මේ මේ කටයුතු කරන්නේ මේ ගොඩක් හැපි වෙන්නේ ඔබතුමියත් එක්ක තව ඉන්න මිතුන් දෙනේ එතකොට දැන් මේ වගාවෙන් ඔයගලන්ට සුවනස්සේ Pala 2500 ak tiyena. Ehemai ehemai. Balanna kone suwanasa den api deka thiyena widiyata YouTube wala me nikan purchase nikan me purchase ekey hitawala mulu mahat lokeyma manussayunta pennano api me wagawak karanne kiyala. Wagawal nam wagawal me mahatya. Karawila vithara 2500 obathumata peena wedi me peena thimane me kootuwa kapanna ona. Kollatta kapanna ona. Me nool ladinna mewai saattu sappayan. Mewa tika pas tika lang karanna ona. මේක මහා බාර දුර කාර්යයක්. ඒ කියන්නේ ගොවිතැන එපා එපා ඉපත් වෙනවා සමහර විට. ඔව් එතකොට දැන් මේ මේකෙම අපි රට අපේ රටේ ජනාධිපතිවරුත් යන්නේ මේ වගේ ඔය කිව්වේ තැන් වල. අනේ මොකද පේන්නේ එතනනේ. ගියොත් කවුරුත් බලන්නේ එතනනේ. නමුත් මේ අපි මේ කරන දේ මොකුවත් බලන්නේ නැහැ. අටුම තරමේ මම අර ඉස්සෙල්ලත් කිව්වේ. නිකායක මහානායක හඳු කෙනෙක් සතුයි තමන්ගේ නිකායේ පින්වත් ස්වාමීන් වහන්සේලා රැකගන්න එක. පොඩි හාමුදුරුවෝ ඉන්නවනේ උන්වහන්සේලාගෙන සොයා බලන එක. නැත්තම් මේක මේ වරියට කරන වැඩක් නෙමෙයි බුදුහාමුදුරුවෝ නෝ අපි ඔක්කොම කරන්නේ සම්බුද්ධ සාසනය නෝ. හැබැයි මම මේ වගාව කරලා හරි මහත්තයා මගේ පුංචි හාමුදුරුවෝ ටික මම රැක ගන්නවා. මගේ දායක මහත්තුරුන්ටත් ඇත්තටම සහයෝගයක් හැටියට තමයි මම මේ කටයුතු නිකන් කාලා බුදියෙන් නැතුව මේ වැඩේ කරන්නේ. අපි වන්නෝ අපි අත්තව තියනවා නේ. තියනවා යා. මේ ඇත්තටම ඔව් මේ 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 තියෙන මාළු මිදි තියෙනවා.
මේකට කියන්නේ මේ වාරියපොල කියලා තමයි මේ මේ අවුලේගම. ආ ආ. අවුලේගම කියන මේ වර්ගය තමයි මේ තියෙන මාළු මිරිස්. කොච්චර පැල තියෙනවද? එකටම අපි හිතන්නේ කැමරා මාළු මිරිස් ඔක්කොම තියෙනවා මම ටාගට් එකේ යන්නේ. ඔව්. ඒ කියන්නේ මාළු මිරිස් පැල 2000ක් හිටවලා තියෙනවා. මේ අර කෙරවල ඉඳලා මෙහාටම තියෙනවා. මේ මොන බටුද? ඔව්. මේ ඇත්තටම තියෙන්නේ මේ මේ ලේනයිරි කියන බටු වර්ගයේ. මේ තියෙන්නේ මේ තමයි කරන්නේ ලේනයිරි. බටු පැල කීයක් වගේ තියෙනවද? බටු පැල ඔක්කොම තියෙනවා 9000ක් තියෙනවා. 9000ක් තියෙනනේ. ඔව් 9000 කියන්නේ ලොකු ප්‍රමාණයක්. ඔව්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අක්කර 2ක 2හමාරක විතර වම් බටු තියෙනවා. වම් බටු බලාගන්නේ මෙයා. මෙයාගේ නම සිවා සිවා. කැමරිවා. කියන්නේ. සිංහල කියන්නේ එයා දැන් අපේ අමුදුර. අපේ අමුදුර ඉන්නවනේ. අපේ අමුදුර කරන්නේ අපිට උදව් කරනවනේ. මා කියලා මම වැඩේ කරන නිසා වැඩේ කොට ගෙවලා මේ ටික බලා ගන්නයි අර වටයි නේ අපි දාන්නේ කොම්බ පොරට චුට්ටකෝ අර කොම්බස් විතරයි කොම්බස් විතරයි බැරි මොන තමයි අපි හැමදෙකම ඉති දාන රසායනික කොරන්න දාන්න වෙන්නේ එයාලා ඇත්තටම මේ මේ මහන්සි කොහොම උදව් කරා අය උන්ටටම මහන්සි රා මේ ළමයි අද මේ ජනවාරි පළවෙනිදා 2022 අදත් වැඩ අදත් වැඩ ඔව් දැන් අපි හැමදෙකම දැන් අපි දැන් අක්කර ගන්න තියෙන්නේ මේ ඇවිදිනවා හරි මහන්සි එතකොට අපි හැමදෙකම මේ තියෙන්නේ වැටකොළුනේ කැල කීයක් තියෙනසමනේ ඇත්තටම මෙතන වැටකුළු වැටකුළු වැල් තියෙනවා 3000ක් එහා කෙරවල තම තියෙනවා මේ පාටියේ මෙතනින් මේ මේ ඇත්තටම අපි මේ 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 කටයුතු පිට බොහෝම විහිතිලා තමයි මේ විනිතික යවලා මේ මැත්ස ගහලා මේ ඇත්තටම මේ මේ මේකේ සුවිශේෂී කාරණයක් තියෙනවා මේ සුදාන්ත මහත්තයා මේ තියෙන්නේ මේ මේ ඉටිකොලේ මේක රුපියල් 48000ක් විතර වෙනවා සාමාන්‍යයෙන් මීටර් 800ක් දිගයි මේක දාපුවම මේ වාගේ වල් තනකොළේ නැහැ මේ ආ යටි යටි දාන පොහොර ටික වුණත් වතුර ටික වුණත් රැඳිලා තියෙනවා ඉතින් බොහෝම තරුවට තියෙනවා මේ තියෙන වැටකොළු තරල් ඔව් දැන් හැදීගෙන එනවා එතකොට මේ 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 කවුද මේ ඉන්නේ මගේ අම්මා ඉන්නේ ඉතින් මගේ අම්මා තමයි මේ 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 කටයුතු ටික මෑණි කොහොමද මේ ස්වයං වාසියේ දැන් මේ කරන කටයුත්තත් එක්ක ඔබතුමීට කොහොමද මේ මෑණියන් ඇතුළත මේ වගේ පුතේ නිර්මා මේ බිහි කිරීම ගැන ඔව් දැන් ඔබතුමියට හිතෙනවානේ ඔව් දැන් බලන්නකෝ දැන් ලොකු සේවයන් මේ ගමට රටට කරන්නේ ඔව් ඉතින් මේ මේ කටුත්තත් එක්ක ඔබතුමිය මොකද කියන්න තියෙන්නේ ඉතින් ලොකු හාමුදුරුවෝ මේ කරන ව්‍යාපාරෙට ඉතින් අපිට මේ වෙන කෙනෙක් මෙතෙන් දාන්න මුදල් අරුවම මේවා ඉතින් ගොඩක් ඕනනේ ඔව් ඒ නිසාවට මම තමයි මේ සියලුම දේ බලාගන්නේ ආ ඒ බලාගෙන ලොකු හාමුදුරුන්ට උදව්වක් වශයෙන් ඉතින් මං අම්මා වශයෙන් සියලුම දේට උදව් පදව් කරගෙන ඉතින් මේ කරනවා උදේ දැන් මේ වැටෙනවා බලන් ගියාම මේ අනිකුත් බටු මේ හැම දෙයක්ම ඔබ වෙනින් ආන්සෙ බලනවා බලනවා කොටස් ඔව් බාර දීලා තියෙන්නේ ඉතින් අම්මගේ අධික්ෂණයෙන් බලනවා බලනවා ඊට පස්සේ දැන් මේ දැන් මේ මේ ගම බැලුවාම දැන් ඔබ වහන්සේ පන්සලින්ද මෙහෙට එන්න ඕනේ ගොඩක් දුර වේසල එහෙමයි එහෙමයි ස්වාමීන් වහන්සේලාගේ බර කරට තියාගෙන මේ ගයකෙත් නේද මේ කරන කාර්යය ටිකක් ටිකක් හරිම හරිම සංකීර්ණ මේ මේ කටයුත්තක් මෙතන තියෙන්නේ මොකද මේ අය ඇත්තටම මේ මෙතෙන්ට ආවට මේවා බලන්න හදන්න අපි යන්න එන්න ඕනේ ඉතින් අපි ගාව ඇත්තටම මේ ඒකේ ප්‍රවාහන පහතුකම් ඇටියට ත්‍රිරෝද රථයක් දැන්ට තියෙනවා ඉතින් අපි ඒකෙන් ඇවිල්ලා මේ බලා හදාගෙන කටයුතු කරලා උදේ ඇවිල්ලා හවස යනවා අම්මා නමුත් මෙතන නැවතිලත් අර දෙමළ අපේ දෙමළ මේ පිරිස ඉන්නවා අපිට උදව් කරන අය මේ අවට අය තමයි අර මේ කාන්තාවන් ටික ඇවිල්ලා උදව් කරන්නේ. එහෙම. දැන් ඔබ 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 වහන්සේලා පුළුවන් මේක ඕන මාකටිං කරන්නනේ. එහෙමයි. ඇත්තටම ඉතින් අපේ එහෙම අර අපිට කියන්නේ මේ සත්භාවයෙන් උදව් කරන ලෝකේ පුරා විහිදුණු දායක පිරිස් ඉන්නවා. ඒ අය ඇත්තටම උදව් කරන්න බලා ඉන්නවා. නමුත් අපි ගැන ඒ අයට කියන්න කෙනෙක් නැතිකම නිසා මම ඒකයි මේ ඔබතුමාලට බොහෝම පින් දෙන්නේ. අපිට මේකට දාලා සද්දාව කොයිපොල කියලා. එහෙමයි හරියටම හරි අපි එහෙමයි බලමු අපි ගොඩක් ස්තුති මේනි හොඳයි අපි ස්වයංස බලමු ඊගාවට හොඳයි ඊළඟ අපේ තියෙන නයි මිරිස් අපි යන් ගිහලා බලමු තක්කාලි ඔව් තියෙන නයි මිරිස් එහෙමයි තක්කාලි පැල කොච්චර වගේ තියෙනවද ඇත්තටම මෙතන තක්කාලි පැල ඔක්කොම තියෙනවා සාමාන්‍යයෙන් 250ක් විතර මෙතනයි තව එහා පැත්තේ එක එක පාටි පාටිට වලා තියෙන්නේ ඉතින් මේ බොහෝම සරුවට මේ වැවිලා තියෙනවා ඔව් එතකොට අපි හමු මේ කවුද බලාගන්නේ මේක මේ අපේ මේ ඔය උපාසකම්ම උපාසකම්ම කොහොමද ඉතින් මේ කටයුත්ත කරන්නේ මේ කොම්පෝස්ට් දාලා වතුර දාලා ඒවා කරගෙන තමයි මේ කටයුත්ත කරන්නේ මේ ගමේ මේකේ ගමේ මේක එතකොට මේ ගමට සේවයක් වෙනවා පන්සලට සේවයක් වෙනවා ඔබතුමිනට කීයක් හරි හම්බ වෙනවා ලොකු හන්ද ඉතින් ලොකු අපහසුකම් ඉතින් මේ කටයුතු කරගෙන යන්නේ හොඳයි ගොඩක් ස්තුතියි
අපි හැමෝම මේ තියෙන්නේ 9 මිරිස් පැලනේ. එහෙමයි මේ තියෙන 9 මිරිස් පැල ඔබ දකින්නේ. ඇත්තටම මේ මේකේ 9 මිරිස් පැල ඔක්කොම තියෙනවා මෙතනත් 2500ක් තියෙනවා. එතකොට මේක මේ මේ තත්ත්වයට ඇත්තටම මේ පත් වෙලා තියෙන දැන් මේ දෙකේ වෙනස පේනවා. මේක කොඩ වෙලා නැහැ. නමුත් මේක කොඩ වෙලා මූලිකව අපි අර මේ මේ අපි කාබනික පොහොරෙන්ම මේ කටයුත්ත කරන්න ගිහලා තමයි මේ දේ උනේ. ඉතින් දැන් අපි මේ යම් ප්‍රතිකර්මයක් කරගෙන යනවා මේ කොඩවීම දුරු කරගන්න. ඔය ඔබවාසී මේ මුසාවද කියන්නේ නැහැ ඉතින් මේ නෑ එහෙමයි. මොකද අපිට එහෙම බොරු කියලා වැඩක් නැහැ මත. මොකද අපිට කවුරු උදව් කරුවත් නැතත් මේ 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 කටයුත්ත කරගෙන යන්නේ බොහොම සත්භාවි. මේක මට ඕනෑ නිසා. මේ කාටවත් පෙන්වන්නවත් මේ ලේබල් ගහගන්නවත් අපේ බ්‍රෑන්ඩ් එකක් නිෂ්පාදනය කරන්න නෙමෙයි. මේ ඉන්නේ මේ 9 මිනිත් කියලා බලා ගන්න. 9 මිනිත් වගාවේ පැල දැන් මේ කොඩවීන් ඇතේනවා, තනකොළේ ඉනේව ගලවනවා. එයාගේ මේ සුවයින් වහන්සේකින් උගලන් ප්‍රොජෙක්ට් වෙනවාද කොහොමද මේ කටයුත්තේදී? ඔව් අපිට මේ ලොකු සාදු තමයි අපිට මේ මේ උදව් කරලා තියෙන්නේ. අපිට රස්සාවක් නැතුව අපි ගෙවල් වල හිටියා. ඊපස්සේ අපිට මේ ලොකු සාදු මුණ ගැස්සුවා එක්කෙනෙක්. ඒකෙන් අපි 4-5 දෙනෙක් මේ මම එක්කන් ආව මෙතෙන්ට ඇවිල්ලා අපි ඇත්තටම ජොබ් එකක් නැතුව ගොඩාක් අසරණ වෙලා හිටියේ. ඒ හින්දා මේ සාදුක පිහිටෙන් අපි දැන් කීයක් හරි අරගෙන මේක කරගෙන යනවා. මේකේ අඩුපාඩු තියෙනේවා මේ ඉතින් අපි ආදාර තැන් වලට කියනවා මෙහෙම මේකේ අඩුපාඩු තියෙනවා කියලා. වෙලාවට පොහොර ටික දානේ වට උදව් කරලා තනකොළ ගලවලා වතුර දාලා ඒවා කරගෙන යනවා. දැන් අපි හැමෝම මහන්සි. ඒ කියන්නේ අපි දැන් කිලෝමීටර් කීයක් ඇද්දානේ? දැන් මේ තියෙන්නේ අපි හැමෝම කර 15 වටේ ඇවිද්දා. දැන් මේ තියෙන්නේ බඩිරුඹු කලාප. එහෙමයි. දැන් මේ අය කරන්නේ මේ බඩිරුඹු කරල් මේ දවස්වල මේ ගිරව් එහෙම ඇවිල්ලා මේ වහනවා. ඒකට මේ අය මේ කරන්නේ මේ මේ මෙන්න මේ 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 කොලේ මේ තියෙන මෙතනක් තියෙනවා මේ මේ කොලේ දාලා මේ ගැට ගහනවා. එතකොට ගිරව ඇවිල්ලා වහන්නේ නැහැ. ඔව්. ඉතින් මේ ඒක ආරක්ෂා කරගන්න තමයි මේ කණ්ඩායම වැඩ කරන්නේ. එහෙමයි. ඒ පිසක් ඉන්නවද? ඔව් මේ වෙන උසයි දැන් බඩේරුන්නේ. බඩේරුඹ ඔක්කොම තියෙන අක්කර දෙකම මාර්ග තියෙන. අක්කර දෙකම දෙකම මාර්ග එහෙමයි. අපි හදුවා මේ නම කමේ අපි සත්‍යගොයි පොල කියලා. මොකද බොරු නෑ මෙතන තියෙන්නේ සත්‍ය. මේ තියෙන්නේ සත්‍ය. මොකද අපි කාගේවත් ඇස්රවට්ටලා මේ බොරුවට නිකන් මේ වගාවකට මේ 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 ඒක ඒක එහෙම ඔව් නෑ එහෙම හැදෙන්න කොහෙද මහත්තයා. මම හොඳට ගොවිතැන දන්න හාමුදුරු කෙනෙක්. ඒ දෙයින් පමණක් කවුරු හරි ඒ දේ කරනවා නම් ඒක මම අනිවාර්යෙන් මෙතන ඉඳලා කියන තැනට කොළඹට හරි මම පයින් යනවා අනිවාර්යෙන් මහත්තයා. ඒ අවශ්‍ය කරන ඒ කෘෂි රසායනය මොකද මේ බීජේ ඉස්සර මුල් ගම් වල තිබුණු පරණ බීජ නෙමේ. ඉස්සර දුමේ දාලා මේ බඩ ඉරුඹ එතකොට මේ ලෙල්ල පිටින් එල්ලලා එතකොට ඒකට අර දුම වැඩිලා ජීවාණුහරණේ වෙලා ඒක තමයි සාම්ප්‍රදායික ඇටි. ඒක මේ මහපොළොවේට එවුවා කියලා මොකද්ද මෙව්වා මහත්තයා මේ හයිබ්‍රිඩ් ඒවා. මේවා නිෂ්පාදනය කරන්නෙම ඒ තෙල් පොහොර බෝග ඒවා බලාපොරොත්තු වෙන්න තමයි මේක මෙයාලා නිර්මාණය කරන්නේ බීජේ. දැන් මහත්තයාට මම මේ හොඳ මෝරපු කරලක් මම මහත්තයාට අද මේ අරන් යන්න ඉඳික මහත්තයාටත් එක්ක කරල් 10ක් කඩලා දෙනවා. මේ ඉස්සරළම වගාවේ මේ පළදාව මේ අපේ බඩිරුඹ වගාවේ ඉස්සරළම පළදාව අපේ මහත්තයලා මෙහාට සම්ප්‍රාප්ත වුණා. සුගන්ධ මහත්තයලා දෙයි හාමුදුරන්ගේ පිහිටෙන් යහපතක්ම වේවායි කියලා මේ තෑග්ගක් දෙනවා අපේ මගේ වගාවේ මේ පළදාවේ බඩිරුඹ වගාව. ඉනුවත්ම වේ සත්‍යා වීලොග් යුරේ චැනල් එකේ සත්‍යා ගොවිපොලින් ටැග් එහෙමයි.